Right. So we are going to discuss about special senses. අපි කතා කරන්න යන්නේ විශේෂ අවයව ගැන. අතනම කියන විශේෂ සංවේදන අවයව. හරිද? විශේෂ සංවේදනයෙන් ඇත්තටම සංවේදනයක් කියලා කියනකොට what is the sensation? Right. සංවේදනයක් කියලා කියන්නේ like something any changes in the external or internal environment we detect it, right? Any changes in the external or internal environment we detect it as a sensation. right? ඒ කියන්නේ බාහිර හෝ අභ්‍යන්තර පරිසරයේ සිද්ධ වෙන ඕනෑම වෙනස් වීමක් අපි ග්‍රහණය කරගන්නවා. අපි ඉතින් ඒ වගේ දෙයක් හඳුන්වන්නේ සංවේදනයක් කියලා. ඕනම දෙයක් අපිට තේරෙන ඕනම දෙයක්. ඒතර දැනට සංවේදී වෙන හැම දෙයක් අපිට දැනෙන හැම දෙයක්ම සංවේදනයක් කියලා හඳුන්වන්න පුළුවන්. එතකොට මොනවද මේ විශේෂ සංවේදන කියලා කියන්නේ? දැන් ඇත්තටම බඩගින්න කියලා කියන්නේ අපිට දැනෙන සංවේදනය. පිපාසය කියලා කියන්නේ අපිට දැනෙන සංවේදනය. එළියේ උෂ්ණත්වයේ රස්නේ කියලා දැනෙන්නේ ඒක සංවේදනය. සීතලයි කියලා දැනෙන්නේ සුලන් තියනවා කියලා දැනෙන්නේ ඒවා සංවේදනය. අපේ ශරීරයේ අභ්‍යන්තරයෙන් හෝ බාහිරින් හෝ ලබාගෙන අපේ ස්නායු පද්ධතියට ගෙනල්ලා ඒක ලිහලා ඒ පණිවිඩය දෙනවා නම් අපි ඒකට සංවේදනයක් කියලා කියනවා. එතකොට දැන් මෙතෙන්දී අපි කතා කරන්නේ විශේෂ සංවේදන ඉන්ද්‍රියන් ගැන. ඒතර මේ කතා කරන්නේ ඇත්තටම පෙනීම ඇසට සම්බන්ධව පෙනීම, ඇස ගැන, ඇසීම, කන ගැන, ඒ වගේම රස දැනීම, දිව ගැන සහ ගඳ සුවඳ දැනීම නාසය ගැන. ඉතින් අනිකුත් සංවේදන අවයව වලට වඩා මේ සංවේදන ඉන්ද්‍රියන් හතර විශේෂ. හේතුව මේක ගොඩක් සංකීර්ණ ව්‍යුහයක්. සංකීර්ණ ක්‍රියාවලියක් නිසා තමයි අපිට මෙන්න මේ පෙනීම, ගඳ සුවඳ, ඇසීම, ශබ්දය, රස වගේ සංවේදන ලැබෙන්නේ. මේ සංවේදන වලින් අපේ ජීවිතයේ තෘප්තිමත්භාවය වැඩි කරනවා. දැන් උදාහරණයක් විදිහට මම චුට්ටක් ඔයාලට මතක් කරන්න කැමතියි. එතකොට කොරෝනා පීරියඩ්. කොරෝනා කාලේ ඔයාලට කොහොමද දැනුනේ අර ගඳ සුවඳ දැනෙන්නේ නැතුව තිබ්බ කාලේ? මතකද? මේ නිකන් ජීවත් වෙනවට වෙනවා වගේ නිකන් ගියමන්නේ බයෙන් හිටියේ ගඳ සුවඳ දැනෙන්නේ සමහරුන්ට රස දැනෙන්නේ නැහැ කියලා. පැණි රස ලාවට දැනෙනවා යරෙන්න වෙන කිසිම රසයක් දැනෙන්නේ නැහැ. ඉතින් අපේ ජීවිතේ ක්වොලිටි එක අපේ ජීවිතේ තෘප්තිමත්භාවය වැඩි කරනවා මෙන්න මේ සංවේදන වලින්. තවත් ඉදිකින් කියනවා නම් ඔය කියනවානේ දිව පිනවනවා කියලානේ. ඇස පිනවනවා දිව පිනවනවා කියලා right. ඔය පිනවනවා කියන එකෙන් අයිඩියා එකේ ඉන්නේ කෙනෙක් තෘප්තිමත් වෙනවා කියන එක. ඉතින් කියාගිව කෙනෙක් විදියට අපි දැනගෙන ඉන්නකොට කොහොමද තව කෙනෙක්ව සැටිස්ෆයි කරන්නේ තෘප්තිමත් කරන්නේ කියන. දැන් මෙතන මේ ඉන්ද්‍රියන් හතර ගැන කතා කරන එකේ අරමුණ මේවෙන් ගැඹුරු MCQs දීලා ඔයගොල්ලෝගේ එක්සෑම් එක අමාරු කරන්න නෙමෙයි. මේ ඉන්ද්‍රියන් හතර ගැන අපි කතා කරන්නේ ඔයාලගේ නොලෙජ් එක හදන්න. මොකටද? අපිට හම්බෙන වැඩිහිටිය ජීවිතේ යම්කිසි කලකිරීමකින් ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. යම්කිසි පසුතැවීම් වලින් ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. එපා වෙලා තනි වෙලා ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් ඒ කෙනාගේ ජීවිතේ තෘප්තිමත්භාවය වැඩි කරන්න, සැටිස්ෆැක්ෂන් එක වැඩි කරන්න අපිට මොනවද කරන්න පුළුවන් වගේ කාරණා ටිකක් තමයි ඔයාලට මේ පාඩමේ අවබෝධය විදිහට ලැබෙන්නේ. නැතුව මේ ඇසේ පිහිටුම මෙහෙමයි, ඇසට ආලෝක කිරණයක් ඇතුල් වෙන්නේ මෙහෙමයි. ඒකේ ෆිසියොලොජිකල් පාර්ට් එක ඔයාලගෙන් පරීක්ෂා කිරීමක් වෙන්නේ නැහැ. ඒ වෙනුවට ඔයාලා කරන්න ඕන මේවා යූසර්ස් කොහොමද එල්ඩට හරියට පාවිච්චි කරන්න කියලා. ඔයාලට හම්බෙන වැඩිහිටියට වේවා විශේෂ අවශ්‍යතා තියෙන පුද්ගලයාට වේවා කුඩා ළමයෙක් බලා ගන්න ගියත් චයිල්ඩ් කෙයාර් වලට ගියත් ඒ පොඩි ළමයෙක් වේවා කොහොමද කෙයාර කෙනෙක් විදියට තමන්ගේ වර්ක් ලෝඩ් එක තමන්ගේ working environment එක patient satisfied විදියට හදාගන්න. කොහොමද අපි patient satisfied කරන්නේ? අන්න ඒක තමයි ideal caregiver කෙනෙක්ගේ තියෙන ඕන quality. ඔය වෙලේ තමන්ගේ patient තමන්ගේ client තමන් කෙරෙහි ලොකු trust එකකින් bond එකකින් ඉන්න ඕනේ. එහෙම හැදෙන්නේ එයා කොයිතරම් දුරට තෘප්තිමත්ද කියන එක මත, satisfied ද කියන එක මත, ඔයාගේ service එක කොයිතරම් දුරට සාර්ථකද කියන එක මත ඔයාගේ කැරියර් එක තීරණය වෙනවා.
කෙයා ජූනියර් කෙයා ගිවර් කෙනෙක් වුණත් කෙයා හෝම් සීනියර් කෙයා ඇසිස්ටන්ට් කෙනෙක් වුණත් කෙයා හෝම් මැනේජර් කෙනෙක් වෙන්නවා. ඔයාලට ඕන වෙන්නේ අන්න ඒක. මං කියපු දේවල් තේරුණාද? ඔව් සර්. ඔව් සර්. Right, very good. Let's go and see then අපි ගිහලා බලමු පාඩමේ මොනවද තියෙන්නේ කියලා. හරි. Before starting today's session, I would like to introduce three words. මම ඔයාලට වචන තුනක් හඳුන්වා දෙන්න කැමතියි. අද පාඩම පටන් ගන්න කලින්. ඒක වචනයක් තමයි anatomy කියලා කියන්නේ. ඇත්තටම මේ වචන තුන caregiver කෙනෙක් දැනගෙන ඉන්න එක එයාට ලොකු ඇඩ්වාන්ටේජ් එකක්. මොකද ලංකාවෙන් එළියට ගියාට පස්සේ ડોක්ටර් කෙනෙක් කතා කරද්දී, නර්ස් කෙනෙක් කතා කරද්දී, ෆිසියෝതെරපිස්ට් කෙනෙක් ක්ලයන්ට් කෙනෙක් එක්ක කතා කරද්දී නැත්නම් ඔයාලත් එක්ක කතා කරද්දී එයාලා යූස් කරනවා මෙඩිකල් ටර්ම්ස්. අපි කියනවා මෙඩිකල් ටර්මිනොලොජි කියලා. ඉතින් මෙඩිකල් ටර්මිනොලොජි වල බේසික්ම පාර්ට් වචන තුනක් තමයි මේ ඇනටොමි, ෆිසියොලොජි, පැතොලොජි කියලා කියන්නේ. යම් කිසි කෙනෙක් බලමු ඇනටොමි කියන්නේ මොකක්ද, right? Anatomy, a field in the biological science concerned with the identification and description of the body structures of living things, right? මෙතෙන්දි කියන්නේ මෙන්න මෙහෙම දෙයක්. ඒ කියන්නේ ඇනටොමි එකක් කියලා පැහැදිලි කරන්නේ ව්‍යුහයක්. සරලම කියනවා නම් මේකේ තේරුම තමයි ව්‍යුහ වේදය. තේරුණානේ? දැන් අපි මොකක් හරි අවයවයක තියෙන තැන, ඒකේ පිහිටීම, ඒකේ දිගපළල, ඒකේ ඇතුලේ තියෙන්නේ මොනවද වගේ දේවල් කතා කරනවා නම් ඒ අපි කතා කරලා තියෙන්නේ ඒ අවයවයේ ඇනටොමි එක. උදාහරණයක් විදිහට මම heart එක ගන්නම්. organ එකක් විදිහට, right? Let's take organ example as organ heart, right? Where is heart located? හදවත කොහෙද පිහිටලා තියෙන්නේ? ඇත්තටම කියනවා නම් ශරීරයේ උරස් කුහරයේ thoracic cavity එකේ මැද සහ වම් පසට බරව තමයි හෘදය තියෙන්නේ. middle and left sided තමයි heart එක තියෙන්නේ. කොච්චර ප්‍රමාණයක්ද? like a fist. කෙනෙක් අත මිට මෙලෙව්වට පස්සේ ඒ එන ප්‍රමාණයට සමාන ප්‍රමාණයක් තමයි යාගේ heart එකේ size එක වෙන්නේ. ඒතර heart එක ඇතුලේ මොනවද තියෙන්නේ? කුටීර හතරක් තියෙනවා. There is a four chambers inside the heart. Right? Those details related to the anatomy. එතකොට මේ පැහැදිලි කරේ මොකද්ද? හෘදයේ anatomy එක නැත්නම් heart එකේ ව්‍යුහය. ව්‍යුහ වේදය කියලා කියන්නේ anatomy කියලා කියන්නේ ඔන්න ඕක. යම් ඉන්ද්‍රියක් තියෙන තැන, ඒකේ දිගපළල, ඒකේ ඇතුලේ තියෙන දේවල් වගේ ව්‍යුහය ගැන කතා කරන්නේ anatomy වලින්. හරි නේද? I think you all got it clear. Then we can move into the physiology. දැන් අපිට බලන්න පුළුවන් භෞත වේදය කියලා කියන්නේ මොකක්ද? භෞත වේදය, physiology කියලා කියන්නේ භෞත වේදය. The branch of biology that deals with the normal functions of living organisms and their parts. Right? Normal function. බලන්න. Physiology එහෙම නැත්නම් භෞත වේදය කියලා කියන්නේ biological part එකක් deal කරනවලු මොනවත් එක්කද normal function. එතකොට physiology වලින් පැහැදිලි කරන්නේ මොකද්ද? ඕනම තැනක සාමාන්‍ය ක්‍රියාකාරීත්වය. Right? We can describe the natural function, normal functions of any organ or any part of the body under the physiology. Right? I think මෙතෙන්දී let's take same example, right? Like heart, right? අපි ගත්ත හෘදයනේ. දැන් හෘදයේ physiology එක heart එකේ භෞත වේදය කියලා කියන්නේ මොකක්ද? හරි. මෙන්න මෙහෙම දෙයක්. හෘදයට ශරීරයේ උඩින් සහ යටින් උත්තර සහ ආදර්ශිකම් වලින් ඔක්සිජන් නැතිලා එනවා. ඒ ලේ හෘදයේ තියෙන කුටීර හරහා ගමන් කරනවා. පෙනහළු වලට ගිහිල්ලා හෘදයට එනවා. ඊට පස්සේ වම් කෝෂිකාවට ගිහිල්ලා වම් කෝෂිකාවෙන් සංස්ථානික මහා ධමනිය හරහා හෘදය පුරා ශරීරය පුරා ආපහු විසිරලා යනවා. ඉතින් එහෙම ගිහිල්ලා ඔක්සිජන් දීලා ආපහු ඔක්සිජන් නැතුව හෘදය වෙත එනවා. ඉතින් ඔන්න ඒක පැහැදිලි කරපු මේ පොඩි කතාව. heart එක ඇතුලේ වැඩේ වෙන්නේ කොහොමද කියලානේ. ඔන්න ඕක තමයි physiology වලට
අයිති වෙන්නේ. ඉතින් heart එකේ physiology කියලා කිව්වොත් heart එකේ function පැහැදිලි කරන්න. ඉතින් අනේ මේ වගේ heart එක විතරක් නෙමෙයි ඇඟේ ඕනම තැනක සාමාන්‍ය ක්‍රියාකාරීත්වය පැහැදිලි කරන්නේ physiology කියන term එක යටතේ. Then we can move into the next word, that is pathology. Pathology. What is pathology? The science of the cause and effect of diseases, right? Easy. Pathology එහෙම නැත්නම් සිංහලෙන් කියනවා බෞද්ධ වේදය කියලා. මේකෙන් පැහැදිලි කරන්නේ සාමාන්‍ය මෙන්න මෙහෙම දෙයක්. සාමාන්‍ය ක්‍රියාකාරීත්වයෙන් බැහැරව සිද්ධ වෙන ක්‍රියා. We can describe the patterns altered from the normal pattern, normal function. That mean diseases, right? ඉතින් සාමාන්‍ය ක්‍රියාකාරීත්වයෙන් බැහැරව යම් කොටසක් ශරීරයේ ක්‍රියා කරනවද? ඉතින් අපි ඒකට කියනවා රෝගයක් කියලා. එතකොට ෆිසියොලොජි වලින් සාමාන්‍ය ක්‍රියාකාරීත්වය, පැතොලොජි වලින් සාමාන්‍ය නොවන ක්‍රියාකාරීත්වය, එහෙම නැත්නම් රෝගී තත්ත්ව පැහැදිලි කරනවා. ඉතින් as example we can take yeah as an example we can take heart. Then what about pathology of the heart? Yes, cardiac arrest, myocardial infarction, heart attack. ඉතින් හෘදයේ උදාහරණයක් විදිහට ගත්තොත් හෘදයාබාධයක්, හෘද පේශි දුර්වල වීමක් නැත්නම් හෘදේ රෝගී තත්ත්වය පැතොලොජි කියන යටතේ පැහැදිලි පැතොලොජි කියන ටර්ම් එක යටතේ නැත්නම් ව්‍යාධි වේදය කියන වචනය යටතේ පැහැදිලි කරන්න පුළුවන්. ඉතින් කවුරු හරි කෙනෙක් ලෙඩක් ගැන කතා වෙනවා නම් ඒ කතා වෙන්නේ පැතොලොජි. කවුරු හරි කෙනෙක් normal function එකක් කතා කරනවා නම් ඒ කතා කරන්නේ physiology. කවුරු හරි කෙනෙක් ව්‍යුහයක් ගැන කතා කරනවා නම් ඒ කතා කරේ anatomy. ඔන්න ඔය සරල අවබෝධය තිබුණා නම් ඇති. Right? So you can place so many examples under these three words, right? Okay, let's move up. So you can see the basic anatomy of the eye. ඇසේ සාමාන්‍ය ව්‍යුහය බලා ගන්න පුළුවන් ඔයාලට මෙන්න මෙහෙම. මේකේ හැම කොටසක්ම පාඩම් කරන්න බලා ගන්න මතක තියාගන්න ඕනේ නැහැ. නමුත් සරලව මතක තියාගන්න මේ ඇසේ සමහර කොටස් කීපයක් තියෙනවා. විශේෂයෙන්ම මෙන්න මේ පියුපිල් එක. පියුපිල් එක කියලා කියන්නේ ඇහි බබා කියලා කියන්නේ. අන්න යා. අර ඇහැ වටේට තියෙන සුදු පාට එක මැද තියෙන්නේ චූටි කළු පාට ටිකක් ඕක තමයි පියුපිල්. ඊට පිටිපස්සෙන් තියෙනවා අපිට පේන්නේ නැහැ ලෙන්ස් එක. ලෙන්ස් එක කියලා කියන්නේ කාචය. කාචයෙන් තමයි අදාළ ආලෝක කිරණ අරගෙන නාභිගත කරන්නේ. නාභිගත කරන්නේ කොහෙද? ඇසේ පිටිපස්සේ තියෙන ස්ටේජ් එකේ. එතනට තමයි අපි කියන්නේ රෙටිනා කියලා. රෙටිනා එක. ඔය රෙටිනා එකේ තමයි ආලෝකයට සංවේදී සෛල කියන්නේ. ඔන්න ඔය ආලෝකයට සංවේදී සෛල වලින් තමයි අර කාචය විසින් නාභිගත කරපු ආලෝක කිරණ අඳුන ගන්න නැත්නම් ඊට අදාළ විද්‍යුත් තරංගය හදන්නේ. අන්න එහෙම හදාගත්තු විද්‍යුත් තරංගය මෙන්න මේ බ්ලයින්ඩ් ස්පොට් කියන තැනින් පටන් ගන්න, අන්ධ බිඳුව කියන තැනින් පටන් ගන්න ඔප්ටික් නර්ව් එකේ නැත්නම් දෘෂ්ටික ස්නායුවෙන් අරගෙන යනවා කොහාටද? මොළයට. කොහොමද වැඩේ වුනේ? ආලෝක කිරණයක් ඇසට ඇතුල් වුණා, කාචයෙන් එක අදාළ තැන නාභිගත කරා. ඒ නාභිගත කරපු ආලෝක කිරණය විද්‍යුත් තරංග බවට පත් කරනවා. මෙන්න මේ රෙටිනා එකේ තියෙන ආලෝකයට සංවේදී සෛල ඊට පස්සේ දෘෂ්ටික ස්නායු මගින් ඒ විද්‍යුත් තරංග අරගෙන යනවා අපේ මොළයට. මොළයට ගිහිල්ලා අඳුන ගන්නවා මේ අදාළ ආලෝක කිරණ. ඔන්නෝම තමයි කෙනෙක්ට පෙනීම ලැබෙන්නේ. ඉතින් මේ පාර්ට් එකෙන් පාර්ට් එක කරන දේ තමයි මෙතන කියලා තියෙන්නේ. මේ කෝනියා කියන කොටස මොකද්ද කරන්නේ? පියුපිල් කියන කොටස මොකද්ද කරන්නේ? ඉතින් පියුපිල් ගැන මම චුට්ටක් කතා කරන්නම්. පියුපිල් the dark center opening in the middle of the iris. iris එක මැද තියෙන තද පැහැති opening එක තමයි iris කියලා කියන්නේ. sorry මේ pupil කියලා කියන්නේ. The pupil changes size to adjust the amount of light available. Right?
smaller for bright light and larger for low light. This opening and closing of light into the eyes is much like a operator in most 35 mm scanning camera එකකට මේක සමාන කරලා තියෙනවා. මෙතන ඇත්තටම මෙන්න මේ පියුපිල් වලින් තමයි පියුපිල් කියන කෙනා තමයි ඇසට ඇතුල් වෙන ආලෝක කිරණ ප්‍රමාණය පාලනය කරන්නේ. අපි ඔකට කියනවා පියුපිල් රියැක්ෂන් එක කියලා. දැන් සාමාන්‍යයෙන් මේක ගොඩක් වැදගත් පාර්ට් එකක් in medicine වෛද්‍ය විද්‍යාවේ මේක ගොඩක් වැදගත් පාර්ට් එකක්. ඇසට තද ආලෝකයක් ඇතුල් වෙද්දී මේ පියුපිල් එක කුඩා වෙනවා. කුඩා වෙලා ඒ ලොකු ආලෝකය ඇසට ඇතුල් වෙන එක ඇස ආරක්ෂා කරගන්න. ඒ වගේම අඳුරු පරිසරයකදී මේ පියුපිල් එක විශාල වෙලා ටිකක් වැඩිපුර ආලෝකයන්ට ඇතුළට එන්න ඉඩ සලස්වනවා අඳුරේදී හොඳට පේන්න ඉඩ සලස්වනවා. ඉතින් මේ පියුපිල් එක ඔය කරන රියැක්ෂන් එකෙන් තමයි අපේ ඇස ආරක්ෂා වෙලා තින්නේ. ඒ වගේම අඳුරු කාලයේදී දකින්න හැකියාව ලැබෙන්නේ. ඉතින් මෙන්න මේ පියුපිල් රියැක්ෂන් එක එක්තරා සාධකයක් කෙනෙක් ජීවත් වෙලා ඉන්න බවට තහවුරු කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔයාලා දැකලා ඇති මොනවා හරි ඔළුව වැදිලා හරි මොකක් හරි එහෙම ඇක්සිඩන්ට් එකක් වෙලා හොස්පිටල් ගියාට පස්සේ ડોක්ටර් කෙනෙක් ටෝච් එකක් අරගෙන ගහලා ඇහැට බලනවා. ටෝච් එකක් අරගෙන ඇහැට ගහලා බලනවා. ඒ ඇහැට ටෝච් එක ගහලා බලන්නේ පියුපිල් රියැක්ෂන් එක. ඒ කෙනාගේ පියුපිල් එක රියැක්ෂන් තියනවද නැද්ද කියලා. ඉතින් ඒ වගේම තමයි ඩෙත් කන්ෆර්මේෂන් එකක්. when the doctor comes to the death confirmation, definitely he or she has to go for pupil reaction test. ඉතින් මරණයක් තහවුරු කරන්නත් කලින් වෛද්‍යවරයෙක් pupil reaction එක පරීක්ෂා කරනවා. මොකද අපි කෙනෙක් මිය ගියා කියලා සලකන්නේ ඒ පුද්ගලයාගේ මොළයේ මැරුණට පස්සේ. මොළයට පන්න තියෙනවා නම් අපි ඒ පුද්ගලයා මිය ගියා කියලා සලකන්නේ නැහැ. ඉතින් කෙනෙක්ගේ මොළයේ මැරෙනවද නැද්ද කියන එක තීරණය කරන්න පුළුවන් එක සාධකයක් තමයි මේ pupil reaction. ඒකේ තරම් ඇඩ්වාන්ස් පාත් එකක් ඉන්න මෙඩිසින් වෛද්‍ය විද්‍යාවේ ටිකක් ඇඩ්වාන්ස් කාරණයක් මේ pupil reaction. right? ඊළඟට ඉතින් iris කරන්නේ මොකද්ද කියලා කියනවා. lens එක කරන්නේ මොකද්ද කියලා කියනවා. retina එක කරන්නේ. ඉතින් මම පැහැදිලි කරා lens එකෙන් තමයි ආලෝක කිරණ හරි තැනට නාභිගත කරන්නේ. ඉතින් කාචයේ ප්‍රශ්නයක් නම් ආලෝක කිරණ නාභිගත වෙන්නේ නැහැ අදාළ තැන. කොහෙද නාභිගත කරන්නේ? retina එකේ. ඉතින් retina එකේ ආලෝක කිරණ නාභිගත කරාට පස්සේ retina එකේ තියෙන සෛල වලින් මොකද කරන්නේ? ආලෝක කිරණ වලට අදාළ විද්‍යුත් තරංග හදනවා. ඒ විද්‍යුත් තරංග තමයි දෘෂ්ටික ස්නායු හරහා අරගෙන යන්නේ. මොකද අපේ ස්නායු වලට ආලෝකය අරගෙන යන්න බෑ. ස්නායු තන්තු වලට පුළුවන් විද්‍යුත් ආවේග අරගෙන යන්න. ඉතින් ස්නායු වලින් මොනවා හරි යනවා නම් යන්නේ විද්‍යුත් ආවේගය. ඊළඟට ඔප්ටික් නර්ව් එක දෘෂ්ටික ස්නායුව තමයි ඒ අදාළ විද්‍යුත් තරංග මොළයේ වෙත අරගෙන යන්නේ. A bundle of more than a million nerve fibers carries visual messages from the retina to brain. Right. In order to see, we must have light and our eyes must be connected to the brain. අනිවාර්යෙන් අපිට පේන්න නම් ආලෝකය තියෙන්න ඕන. මොකද යම්කිසි වස්තුවක ඉඳලා එන ආලෝක කිරණ හැට ඇතුල් වෙන්න ඕන. සහ ඇසේ සිට මොළය දක්වා සම්බන්ධතාවය තියෙනවා. එහෙම තිබුණොත් තමයි අපිට ඒ දේ පේන්නේ. right? Then you can see how the eye works. ඉතින් මම පැහැදිලි කිරීමක් කරා ඇස වැඩ කරන හැටි වැඩිදුරටත් කියව ගන්න නම් බලන්න මේ රූප සටහන. ඇහැට ආලෝකයක් ඇතුල් වෙනවා. කොච්චර ලොකු ආලෝකයක් ආවත් අර කියපු තාරා මණ්ඩලය මගින් මේක පොඩි කළා, පියුපිල් එක මගින් මේක පොඩි කළා අවශ්‍ය ප්‍රමාණයට විතරක් ආලෝකය ඇස ඇතුළට ගන්නවා. අරගෙන අදාළ තැනින් නාභිගත කරනවා. නාභිගත කරාට පස්සේ ඔන්න රෙටිනා එකෙන් විද්‍යුත් තරංග ජනනය කරලා දෘෂ්ටික ස්නායුව හරහා මොළය වෙත යවනවා. ඔන්නෝම වැඩේ වෙන්නේ. ඊළඟට අපි අවධානය යොමු කරන්න ඕන දැනට what we have to concentrate, right? Common age related eye problems. බහුල වශයෙන් දකින්න පුළුවන් වයසට යද්දී ඇති වෙන ඇස් ආබාධ, දෘශ්‍ය ආබාධ. presbyopia, glaucoma, dry eyes, age-related macular degeneration, cataract, and temporal
arthritis. You should make sure to keep with regular eye doctor appointments, especially if you have diabetes. මම තියාගන්න අනිවාර්යයෙන්ම දීවැඩියාවෙන් පෙළෙන අය තමන්ගේ අක්ෂි වෛද්‍යවරයා හමු වෙන්න මාස 6කට සැරයක්වත් යන්න ඕන. මොකද දීවැඩියාවේ සංකූලතාවයක් නිසා ඇස් වලට හානිය ඇති වෙන්න පුළුවන්. අපි ඒක ඩයබටිස් වලදී කතා කරමු. Right? So, what is presbyopia? බලන්න කෙනෙක් අර ෆෝන් එක ටික දුරස් කරලා අල්ලලා බලන්න. Right? With this picture, you all can see and get the idea what is presbyopia. Right? Presbyopia in Sinhala we can call it Hatilis andiriya. Hatilis andiriya කියලා කියන්නේ. ඔන්න ඕක තමයි presbyopia කියලා කියන්නේ. Let's see what we have here. Refers to the loss of ability to see closer objects or small points. Development of presbyopia is a normal process that happens slowly over a lifetime. ඉතින් මෙතෙන්දි මොකද්ද වෙන්නේ? ළඟ තියෙන දේවල් පේන එක. නැත්තම් චූටි අකුරු කියවීමේ හැකියාව නැති වෙලා යනවා. කොහොමද? ඒක කාලයත් එක්ක වයසත් එක්ක තමයි වෙන්නේ. ටිකෙන් ටික වයස්ගත වෙද්දී තමයි මේ තත්ත්වය ඇති වෙන්නේ. හැමෝටම ඇති වෙනවා කියන එක නෙමෙයි. සාමාන්‍යයෙන් ඉතින් වයසත් එක්ක මේ පොඩි අකුරු කියවන හැකියාව අඩු වෙලා යනවා පිරිසකට. You may not notice any changes until after age 35 or 40. People with presbyopia often holds reading materials at arm's length. බලන්න එතන කියන දේ සාමාන්‍යයෙන් මේක අඳුනගන්නේ අවුරුදු 35 දී 40 දී විතර. ඉතින් අපි ඒකට ඒ නිසා තමයි 40 ඇඳිරිය කියලා මෙතෙන්දි මේ ගැන කියන්නේ. සාමාන්‍යයෙන් 40 ඇඳිරිය තියෙන කෙනෙක් ෆෝන් එක අල්ලන්නේ එයාගේ අතේ දුරින්. ඇයි ඒ ළඟ තියෙන ඒවානේ පේන්නේ නැත්තේ? ටිකක් දුරට ගත්තට පස්සේ පේන්න ගන්නවා. Some people get headaches or tired eyes when reading or doing other close work. You can improve your vision with reading glasses or multifocal නැත්නම් bifocal lenses if you have presbyopia. ඉතින් presbyopia තියෙනවා නම් ඒ වෙනුවට කණ්ණාඩි දෙකක් දාලා ඒ தත්ත්වය මගහැර ගන්න පුළුවන්. මේකට කරන්න පුළුවන් ප්‍රතිකාරයකට තියෙන එච්චරයි. ඉතින් නැත්නම් කාචයක් දාලා ළඟ පේන දේවල් හොඳට පැහැදිලිව පේන්න හදා ගන්න පුළුවන්. හැබැයි එහෙම වුණොත් දුර තියෙන ඒවා බලන්න කණ්ණාඩි දාන්න වෙනවා. ඉතින් ඒ නිසා හැමදෙස්සෙම අපි අකුරු කියවන්නේ නැහැ, පත්‍ර කියවන්නේ නැහැ. ඉතින් ඒ නිසා ළඟ කියවන වෙලාවට ලියන වෙලාවට කණ්ණාඩි දෙකක් දාන්න හදාගන්න එක තමයි ලේසිම වැඩේ. ඉතින් presbyopia නැත්නම් ආපලිස් ඇඳිරියට තියෙන ට්‍රීට්මන්ට් එක අන්න ඒක. Then we are going to discuss about the glaucoma, right? දැන් ඉතින් අපි මේ කතා කරන්නේ diseases ගැනනේ. ඒ කියන්නේ pathology. අපි ඉස්සෙල්ලා anatomy කතා කරා, ඒ වගේම physiology කතා කරා. දැන් මේ කතා කරගෙන යන්නේ diseases. ඒ කියන්නේ pathology. Glaucoma. Glaucoma කියලා කියන්නේ මොකක්ද? Glaucoma is usually related to increased pressure inside the eye. It isn't treated. This condition can lead to prevent permanent vision loss and blindness, often without any symptoms. Right? ඉතින් glaucoma එක කියලා කියන්නේ මොකද්ද? අතරම ඇස කියලා කියන්නේ ආලෝකයට සංවේදී ව්‍යුහයක් මිසක් පීඩනයට සංවේදී pressure sensitive organ එකක් නෙමෙයි. එතකොට ඇස ඇතුලේ pressure එක වැඩි වෙද්දී අපිට දැනෙන්නේ නැහැ. මොකද ඒක ඩිටෙක්ට් කරන්නේ light changes. ආලෝක වෙනස්කම් තමයි එයා ඩිටෙක්ට් කරන්නේ. ඉතින් ඇස ඇතුලේ පීඩනය වැඩි වෙද්දී කාටවත් දැනෙන්නේ නැහැ. ඉතින් අන්තිමේ රෙටිනා එකට හානි වෙලා, කාචයට හානි වෙලා, ඔප්ටික් නර්ව් එක ඩැමේජ් වෙලා පෙනීම සම්පූර්ණයෙන්ම නැති වෙන්න පුළුවන් තත්ත්වයක්. මේ ග්ලූකෝමා කියලා කියන්නේ. ඉතින් හඳුනා ගන්න නම් අනිවාර්යයෙන්ම අක්ෂි පරීක්ෂාවක් කරන්න වෙනවා. Risk factors for glaucoma include hereditary, age, race, diabetes and some medication. ඉතින් glaucoma ඇති වෙන්න පුළුවන් සාධක නැත්නම් අපි කියනවා මේවට මේ අවදානම් සාධක කියලා. glaucoma ඇති වෙන්න පුළුවන් ජාන වලින් එන්න පුළුවන්. ඉතින් පවුලේ කාට හරි glaucoma තිබ්බනම් ඒ පවුලේ ළමයින්ටත් එන්න හැකියාව තියෙනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම මේගොල්ලෝ අක්ෂි පරීක්ෂා කරගන්න ඕනේ. ඊළඟට වයස. වයසින් වැඩි වෙන්න glaucoma එන්න පුළුවන්. රේස් එක කියලා කියන්නේ ජන වර්ගය. සමහර ජන වර්ගවල ලෝක ජනගහනය ගත්තොත් සමහර ජන වර්ගවල glaucoma තත්ත්වය වැඩි. දියවැඩියාව කියලා කියන්නේ glaucoma ඇති වෙන්න පුළුවන් හේතුව සහ ඇතැම් ඖෂධ වලටත් glaucoma කියන තත්ත්වය ඇති වෙනවා කියලා කියනවා.
ඊළඟට බලන්න glaucoma is less commonly caused by other factors such as a blunt object or chemical injury to the eye, severe eye infection, blockages of blood vessels, inflammatory disorders of the eye, and occasionally by corrective eye surgery. ඉතින් ඔන්න ඔය කියපු කාරණා නිසා හැබැයි less commonly ගොඩක් අඩු වශයෙන් glaucoma කියන තත්ත්වය ඇති වෙන්න පුළුවන් කියලා කියනවා. Most people with glaucoma have no early symptoms or pain from increased pressure. ඉතින් glaucoma තියෙන අයට මේකේ භයානක තත්ත්වය තමයි කලින් හඳුනා ගැනීමක් කරන්න බෑ. මොකද උණ ගන්නවත් ඇහැ රිදෙන්න අල්ලන්නවත් නැහැ. දන්නේම නැතුව එකපාරට පෙනීම නැති වෙනකන් කියන්න බෑ මෙයාට glaucoma තිබිලා කියලා. ඉතින් හොඳම දේ තමයි රෙගියුලර් අයි ඩොක්ටර් අපොයින්ට්මන්ට් එකකට ගිහිල්ලා අක්ෂි වෛද්‍යවරයා ලවා තමන්ගේ ඇස පරීක්ෂා කරගන්න එක. මොකද්ද වෙන්නේ glaucoma වල? ඔව්. මේ තියෙන සාමාන්‍ය ඇසක්. උඩ මේ තියෙන glaucoma හැදිච්ච ඇසක් මොකක් හරි හේතුවක් මත මෙයාගේ ඇහැ ඇතුලේ ප්‍රෙෂර් එක වැඩි වෙනවා. අපි හිතමු බ්ලඩ් වෙසල් එකක් ඩැමේජ් වෙලා බ්ලඩ් ඇවිල්ලා මෙතන පූල් වෙලා මේ ඇතුලේ ප්‍රෙෂර් එක වැඩි වෙලා අන්තිමට damage to the optic nerve දෘෂ්ටික ස්නායුවට හානි වෙනවා. Right? Finally damage to the optic nerve. Right. Then dry eyes. Dry eyes, right? Merely as what is happen here? Let's see, right? Dry happen when tear glands can't make enough tears to produce poor quality or produce poor quality tears. ඉතින් merely as කියන තත්ත්වය ඇති වෙන්නේ අපේ තියෙන කඳුළු ග්‍රන්ථි වලට, right? tear glands වලට ඇතිතරම් කඳුළු හදන්න බැරි වුණාම හෝ නැත්නම් හදන කඳුළු වල quality එක අඩු වුණා. Dry eyes can be uncomfortable, causing itching, burning, or even sometimes loss of vision. ඉතින් ඇස වේලිලා යනවා නම් අන්තිමට කෙනෙක්ට ඒක uncomfortable. හරි අමාරුයි, කසන්න ගන්නවා, ඇස දැවිල්ලක් අල්ලනවා, ඒ වගේම පේන්නේ නැතුව යන්නත් පුළුවන් සමහර වෙලාවට తాවකාලික. Right? Our healthcare provider may suggest using a humidifier or in your home or special eye drops that stimulate real tears. Surgery may be needed in more serious cases of dry eyes. ඉතින් සමහරලාට eye drop එකක් දෙන්න පුළුවන්. ඒ වගේම කාමරයේ ආර්ද්‍රතාවය වැඩි කරන්න. අර ජල වාෂ්ප ප්‍රමාණය වැඩි කරන්න humidifier machine එකක් පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් eye surgery එකකට ගිහිල්ලත් මේක correct කරන්න පුළුවන්. ඉතින් කඳුළු ග්‍රන්ථි වල ප්‍රශ්නයක් නිසා තමයි මේ වියලි ඇස කියන තත්ත්වය ඇති වෙන්නේ. ඊළඟට කතා කරන්නේ age related macular degeneration. වයසත් එක්ක එන macular degeneration එක. ඉතින් macula එක කියලා කියන්නේ ඇසේ තියෙන සෛල වර්ගයක් retina එකේ තමයි තියෙන්නේ. The macula is the small central portion of the retina containing millions of nerve cells. ඉතින් retina එක නැත්නම් අර ඇසේ පිටිපස්සේ තියෙන stage එක. ආලෝක කිරණ නාභිගත වෙන තැන තියෙන තැනක් තමයි macula එක කියන්නේ. වයසත් එක්ක යද්දී වයස වැඩි වෙද්දී කාලයත් එක්ක මේ මැකියුලා එක පරිහානියට ලක් වෙනවා. ඉතින් එහෙම පරිහානියට ලක් වුණොත් ඒ පුද්ගලයාට පෙනීම සම්බන්ධ ගැටලු ඇති වෙනවා, right? ඉතින් this area of the retina is responsible for detailed vision such as facial recognition and reading. ඉතින් ඒ පුද්ගලයන්ට පෙනීම නැති වෙන්නේ නැහැ 100%. එයාලට පේනවා. නමුත් අදාළ පුද්ගලයා hina වෙනවද, එයාගේ මුහුණේ තියෙන ඉරියව් මොන වගේද, අන්න ඒ වගේ ඩීටේල් විෂන් තමයි අඳුරගන්න බැරි වෙලා යන්නේ. ඉතින් ඒක වයසත් එක්ක ඇති වෙන රෝගී තත්ත්වයක්. ඉතින් people with the more severe types of AMD may benefit from laser or injection of medication. ඉතින් මේකට ප්‍රතිකාර තියෙනවා, laser treatment කරන්න පුළුවන්, injection treatments තියෙනවා. Then the cataract. Cataract කියලා කියන්නේ සුද ඇතිවීම. ලෝකේ බහුලතම කරන ශල්‍ය කර්ම වලින් එකක් තමයි cataract surgery කියලා. ලෝකේ පුරාම බහුලවම කරන surgery වලින් එකක්. Cloudy areas කියන්නේ cataract peoples ලා ඒ තරම් ඉන්නවා. Cloudy area that developed in the lens in the front of the eye.
Normally, the lens of the eye is clear like a camera lens. සාමාන්‍යයෙන් ඇසේ කාචය කැමර එකක කාචයක් වගේ ගොඩක් පැහැදිලි තැනක්. ඉතින් ඒ කාචයේ උඩ ප්‍රෝටීන් එකක් තැන්පත් වෙනවා. ප්‍රෝටීනයක් තැන්පත් වෙනවා නිකන් බලාකුලක් වගේ. ඒ නිසා පෙනීමට බලපෑම් ඇති වෙනවා. ඉතින් cataract keeps light from easily passing through the lens to the back of the eye. ඉතින් කාචය හරහා ආලෝක කිරණ ඇතුල් වෙන එක වළක්වනවා closing blurred vision. ඉතින් බොඳ වෙලා පේන්න පුළුවන් ඒ නිසා. Cataract usually forms slowly, causing no pain, redness, or tearing in the eye. Some stay small and don't alter eyesight. ඉතින් cataract කියන තත්ත්වය නැත්නම් සුද ඇතිවීම හිමීට තමයි වෙන්නේ. චුට්ටක් හැදෙනවා. වේදනාවක් ඇති වෙන්නේ නැහැ, රතු වෙන්නේ නැහැ. ඉතින් අඳුර ගන්න බෑ. අඳුර ගන්න පුළුවන් එකම තැන තමයි එක්ක කණ්ණාඩියකින් බැලුවම පේනවා සුදු ඇවිල්ලා කියලා. එහෙම නැත්නම් එයාගේ පෙනීම එන්න බොඳ වෙලා යනවා. ඉතින් සමහරුන්ගේ කැටරැක්ට් වර්ධනය වෙන්නේ නැහැ. ඇති වෙලා චුට්ටක් තියෙනවා. ඒක වැඩි වෙන්නේ නැහැ. සමහරුන්ගේ එහෙම නැහැ. සම්පූර්ණ හැම අත්පත් කරගන්නවා මේ cloudy appearance එකෙන්. If they become larger or thick and have a significant impact on vision, they can almost always be removed with surgery. ඉතින් අනිවාර්යයෙන්ම මෙහෙම වෙලාවට ශල්‍ය කර්මයක් කළා ඒක අයින් කරන්න පුළුවන්. Cataract surgery is very safe and is one of the most common surgeries done in the US as well. ඉතින් ලෝකේ පුරාම වගේම ඇමරිකාවෙත් වැඩිපුරම කරන ශල්‍ය කර්ම විදියට නම් කරලා තියෙන්නේ මේ cataract surgery. During the surgery, the doctor takes out the clouded lens and in most cases put in a clear plastic lens. ඉතින් කරන්නේ මොකද්ද? වලාකුළු වගේ හැදිච්ච කාචයක් ගලවලා අයින් කළා අලුත් කාචයක් දානවා. බලන්න මේ තියෙන්නේ කැටරැක්ට් හැදිච්ච පුද්ගලයෙක්ගේ ඇහැ. ඇසේ සුද ඇවිල්ලා තියෙන මේ ඇසේ සම්පූර්ණයෙන්ම සුද ඇවිල්ලා පේනවා. ඉතින් මේ ඇසේ ප්‍රශ්නයක් නැහැ. ඉතින් කැටරැක්ට් තියෙන කෙනෙක්ට පේන්නේ මෙන්න මේ විදිහට. ඔයාලා දකින්න ඔයාලට පේනවා මේ normal vision එක. ඊළඟට vision through early cataract මුල් අවස්ථාවේදී vision through advanced cataract මෙන්න මේ අවස්ථාවට ආවට පස්සේ ඒ කෙනාට කිසිම දෙයක් පැහැදිලිව අඳුර ගන්න බෑ. ඉතින් බොඳ වෙලා පේන්නේ. අනිවාර්යයෙන්ම කාචේ මාරු කරන්න වෙනවා. Okay, then by keeping your eyes healthy, right, you can keep your brain healthy, improving your overall quality of life. Good vision contribute to, right? Right. Okay, what we have here. By keeping your eyes healthy, you can keep your brain healthy. ඉතින් ඇස් නිරෝගීව තියාගන්න පුළුවන් නම් අපිට අපේ මොළය නිරෝගීව තියාගන්න පුළුවන්. එහෙම තියාගත්තොත් අපේ overall quality of life එක හොඳට improve වෙනවා. Right? Good vision contributes to us. මේ හොඳ පෙනීමක් අපිට
improved athletic ability, better driving skills, improved learning and comprehensions and better quality of life. ඉතින් life හොඳ පෙනීමක් තියෙනවා නම් අපිට life එකේ quality of life එක වැඩි කරගන්න පුළුවන්. right? ඉතින් ඒක තමයි මෙතෙන්දී අපි කතා කරේ. S2 සහ ඊට අදාළ රෝගී තත්ත්ව කිහිපයක් සහ ඒ වෙනුවෙන් අපිට කරන්න පුළුවන් මොනවද වගේ දේවල්. ඉතින් තව දෙයක් ඔයාලට මම මේ වෙලාවෙන් පෙන්නන්නම්. ඒ තමයි අර pupil reaction එක මම කියවනේ මරණයක් වුණත් වෛද්‍යවරයෙක් තහවුරු කරගන්නේ එක සාධකයක් විදිහට ඒක බලනවා කියලා. pupil reaction එක මම ඔයාලට පෙන්නන්නම්. Sometimes I need to paraphrase. It's easy to make your work clearer and more concise. They're still your ideas, just shorter. බලන්න ආලෝකය එල්ලුණාට පස්සේ pupil එක කුඩා වුණා. ආලෝකය ලැබුණාට පස්සේ ආයි විශාල වුණා. ඕක තමයි pupil reaction එක. ඉතින් ඕක කොහොමද හරියටම ගෙදරකදී කරගන්න. ඔයාලට වීඩියෝ එකේ සවුන්ඩ් ඇහෙනවද? ඇහෙනවා සර්. ඇහෙනවා සර්. ඇහෙනවා සර්. Now I'm going to examine your pupil responses. So if you could fix on an object in the distance for me, please. Okay. I'm going to shine a bright light in your eyes. It's going to go from one eye to the other eye. Okay. Now I'm going to go from one eye to the other eye. ඔව් ඔයාලා දැක්කේ pupil reaction එක. ඉතින් ගෙදරදිත් ඔයාලට මේ වැඩේ කරලා බලන්න පුළුවන්. ලොකු ටෝච් එකක් හරියන්නේ නැහැ. මොකද හැට අමාරුයි. පොඩි පෙන් ලයිට් එකක් පෙන් ටෝච් එකක් වගේ අරගෙන ගෙදර ඉන්න කෙනෙක්ගේ ඇසට ටක් ගාලා එල්ල කරලා බලන්න. ඇසේ ඒක ක්ෂණික රියැක්ෂන් එකක්. ක්ෂණික පොඩි වෙලාවකදී ඒක වෙනවා. ඉතින් ටක් ගාලා අඳුර ගන්න පුළුවන් වෙන්න ඕන ඒ තාරා මණ්ඩලය කුඩා වෙන එක සහ ආලෝක ඉවත් කරලා පස්සේ ඒක ටක් ගාලා ආයි විශාල වෙනවා. කරලා බලන්න. ලොකු ආලෝක කිරණ එල්ල කරන්න යන්න එපා. චූටි පෙන් ලයිට් එකක් වගේ දෙයක් අරගෙන සාමාන්‍ය වටපිට පරිසරය සාමාන්‍ය ආලෝකයේ තියෙන වැඩි ආලෝකය නෙමෙයි සාමාන්‍ය ආලෝකයේ තියෙන වෙලාවක මේ වැඩේ කරලා බලන්න පුළුවන් ඔයාලා. Okay, so how we are going to keep our eyes healthy? අපි කොහොමද අපේ ඇස් නිරෝගීව තියාගන්නේ? Eat well. ඒ කියන්නේ හොඳට කන්න ඕන පෝෂ්‍යදායක දේවල්. Quit smoking, ධූමපානය නවත්තන්න ඕන. Wear sunglasses when you are outside, right? අනිවාර්යෙන් විශේෂයෙන් මේ දවස්වල අවුවේ යනවා නම් එළිය යනවා නම් sunglasses දාගෙන යන්න ඇස් දෙක ආරක්ෂා කරගන්න පුළුවන්. මොනවයින්ද පාර ජම්බුල විකිරණ වලින්. Use safety eyewear. ඉතින් වැඩ කරන වෙලාවට විශේෂයෙන් කාර්මික ක්ෂේත්‍රයේ ඉන්න අය අනිවාර්යෙන් ආරක්ෂිත ඇස් ආවරණ පළඳින්න කියලා කියනවා. Look away from the computer screen. ඉතින් එක දිගට පරිගණක තිර දිහා බලාගෙන ඉන්න එපා කියලා කියනවා. සැරෙන් සැරේ
ඇස් දෙක ලොකේෂන් වෙනස් කරන්න visit your eye doctor regularly. ඉතින් අක්ෂි වෛද්‍යවරයා හම්බ වෙන්න අඩුම මාස 6කට සැරයක්වත් යන්න කියලා කියනවා. ඉතින් ඔන්න ඔය විදිහට අපිට පුළුවන් අපේ ඇස් දෙක ආරක්ෂිතව තියාගන්න. ඉතින් eat well කියද්දි ඉතින් මෙතන කියන්නේ පෝෂකාය ආහාර ගන්න කියලා. සාමාන්‍යයෙන් පලාකුල වගේ දේවල් ඇස්වල පෙනීමට හොඳයි. මොකද පලාකුල වල තියෙනවා vitamin A. vitamin A කියන එක retina එකේ තියෙන ආලෝකයට සංවේදී සෛල හදන්න උදව් වෙනවා. If you have any question in eye, ඇසෙන් ප්‍රශ්න තියෙනවා නම් දැන් අහන්න පුළුවන්. අතුවලා කියලා කියන්නේ ඒ මොකක්ද සර්? පැහැදිලි නැහැ. ආයෙ අහන්න පුළුවන්ද? ආයෙ චුට්ටක් කියන්න. Could you please state the question again? ආයෙ පොඩ්ඩක් කියන්න පුළුවන්ද? ඇසේ මේ ජෙල් එක අඩු වෙලා කියලා කියන්නේ ඒක මොකද්ද? ඇසේ ජෙල් එක අඩු වෙලා. සරි. මෙහෙම වෙන්න පුළුවන්. දැන් ඔයාලට මම කිව්වේ ග්ලූකෝමා කියලා ඇසේ ප්‍රෙෂර් එක වැඩි වෙලා කියන තැන. ඒ කියන්නේ මොකක් හරි ඇසේ වැඩි වෙලානේ දැන් ජෙල් එක අඩු වෙලා කියද්දි මම හිතන්නේ එහෙම දැක්කේ නැති. ඇත්තටම ඩිසීස් එකක් විදියට ඇසේ ජෙල් එක අඩු වෙලා කියන එක අපි අහලා නැහැ. ওই සාමාන්‍ය විවහාරේ කියන දෙයක් වෙන්නේ නැති. නැත්නම් ඔයකේ තියෙනවා කාච රසය කියලා කොටස. කාචයේ ඇතුලේ තියෙනවා පොඩි ජෙලි වගේ එකක්. සමහරට පැතොලොජිකල් කන්ඩිෂන්ස් නා ඉන්ෆෙක්ෂන්ස් නා කියන්නේ විස බීජයක් ඇතුලට ගිහිල්ලා වගේ ඒ කාචයේ ඇතුලේ තියෙන කාච රසය කියන ලික්විඩ් එක අඩු වෙන්න පුළුවන්. සමහරට එතකොට කාචයේ පිම්බෙන්නේ ඇකිලෙන්නේ නැහැ නිකන් අර හිතන්න නිකන් අර බිත්තරයක හුලං ඇරලා වගේ ගතිය. අන්න ඒ වගේ තත්ත්වයක්. එතකොට ආලෝක කිරණ හරියට ඇහැට ඇතුල් කරගන්න බැරුව වෙනවා. මම හිතන්නේ ඔය අහන ඇත්තේ අන්නේ ප්‍රශ්නේ වෙන්නේ. එතකොට පෙනීම බොඳ වෙනවා. පෙනීම හරියට එන්නේ නැහැ. excuse me. ඔව්. ඔප්ටිකල්ස් වලින් දැන් අපි ඇස් චෙක් කරලා අපි කණ්ණාඩි ගන්නවනේ. ඒක හොඳද නැත්නම් ડોක්ටර් කෙනෙක් ගාවින්ම අනිවාර්යෙන් අවුරුද්දකට සැරයක් ගිහිල්ලා එතනින්ම මේක ගන්න ඕනද මොකක්ද ඒකේ සැබෑ තත්ත්වය? ඔප්ටිකල්ස් වලින් කන්ඩක්ට් කරන්නේ එපා ඔප්ටිකල්ස් වලින් විතරක්. මොකද සමහර වෙලාවට එයාලා අපිට ඕන පවර් එකට වඩා චුට්ටක් වැඩි කරලා හදනවා වැඩිපුර හොඳට පේන්න. ඒක සාමාන්‍යයෙන් ඒගොල්ලෝ කරන දෙයක්. ඒක මේ ළඟදී මගේ යාළුවෙක් තමයි ඒක හොයාගත්තේ. එයාට කණ්ණාඩි නිර්දේශ කරලා තිබුණ වෛද්‍යවරයා හරියටම පවර් එක දීලා තිබුණා මෙන්න මේ පවර් එකේ කණ්ණාඩි දෙකක් දාන්න කියලා. එයා ඒ පවර් එකට අදාළ කණ්ණාඩි දෙකක් හදවගත්තා. හදවගෙන එයාට සැක නිසා ඇවිල්ලා මැකැනිකල් ඉංජිනේර් කෙනෙක්. එයාට සැක නිසා එයා වර්ක් කරන කම්පැනි එකේ තියෙනවා වීදුරු වල පවර් එක මයින්න පුළුවන් මැෂින් එකක්. එයා ඒ මැෂින් එකෙන් ඒ කාචේ පවර් එක මැනලා තිබුණා. එතකොට තේරුණා 0.5 වැඩි කියලා. මේ වෛද්‍යවරයා නිර්දේශ කරපු ප්‍රමාණයට චුට්ටක් වැඩිපුර තමයි හදන්නේ. එහෙම වුණාම මොකද වෙන්නේ? හොඳට පේනවා. කඩාගෙන පේනවා. කිසි ප්‍රශ්නයක් නැහැ. හැබැයි අවුරුද්දක් විතර යද්දී ඇස ඒ ගානට හුරු වෙනවා. එතකොට ඊළඟට ආයි බලද්දී තව චුට්ටක් පවර් එකකින් වැඩි එකක් තමයි දාන්නේ. අන්න ඒ නිසා තනියම ස්පෙක්ට් එක කියන ඔප්ටෝමෙට්‍රි කෙනෙක්ගෙන් විතරක් සොලියුෂන් එකක් ගන්න යන්න එපා. අනිවාර්යයෙන්ම අයි ડોක්ටර් අපොයින්ට්මන්ට් එකක් කරන්න. රෙගියුලර් විසිට් එකකට යන්න. හොඳයි. Thank you. Right. You're welcome. Any question? සර් එක්ස්කියුස් මී මේ උපතින්ම කෙනෙක් අන්ධ නම් එයාගේ ෆෝල්ට් එක මොකක්ද සර්? එහෙම වෙන්න හේතුව? කාරණා කිහිපයක් තියෙනවා. එකක් තමයි එයාගේ ස්නායු ආබාධය. එතකොට මොළයේ විසින් හඳුනාගන්නේ නැහැ නැත්නම් ඇසේ දැන් ඕකේ පාත්වේස් දෙකයිනේ තියෙන්නේ. එකක් සෙන්සරි පාත්වේ එක අනිත් එක කන්ඩක්ටිව් පාත්වේ එක. සෙන්සරි පාත්වේ එක කියලා කියන්නේ ඇසට ආලෝක කිරණයක් ඇතුල් වීම සහ ඇසේ පිටිපස්සේ නාභිගත වීම. ඒක වෙන්න බැරි වෙන්න පුළුවන් හේතු තමයි ඉතින් ගර්භණී කාලයේ වෙන තත්ත්ව යම් කිසි ස්ට්‍රෙසස් ආව පීඩන තත්ත්ව නිසා
දරුවාගේ ඇස් වල වර්ධනයට හානියක් වෙලා එහෙම වෙන්න පුළුවන්. ඒ වගේම තමයි ස්නායු පද්ධතියට හානියක් වුණොත් කන්ඩක්ටිව් පාත් එකට තමයි බලපාන්නේ. කියන්නේ ස්නායු වාගේ ගමන් කරන. එතකොට හැදෙන ආලෝක කිරණේ ගෙනියන්න බෑ. ඉතින් ගොඩක් වෙලාවට ස්නායු ප්‍රශ්නයක් ආවොත් තමයි පෙනීම හරි ගස්සන්න බැරි. ඉතින් උපතේදී ඇති වෙන දෘශ්‍යාබාධ තියෙනවා නම් ඒව හදන්න බෑ කියලා කියනවා නම් ගොඩක් වෙලාවට ඒ ස්නායු ආබාධයක් නිසා තමයි ඒක ඇති වෙලා තියෙන්නේ. ඉතින් සෙන්සරි පැත්තේ තියෙනවා නම් ප්‍රශ්නයක් ගොඩක් වෙලාවට අක්ෂි ශල්‍ය කර්මයක් කරා හදන්න පුළුවන්. ඒ අවස්ථා දෙකම වෙන්න පුළුවන්. ඉතින් ගර්භණී කාලයේ ඇති වෙන තත්ත්ව ජානවල යම් යම් මිස්ගයිඩඩ් වගේ තත්ත්ව නිසා නැත්නම් ජාන හරියාකාර ප්‍රකාශ වෙලා නැති වගේ ප්‍රශ්න. එහෙම නැත්නම් ගර්භණී සමයේ කාන්තාවට මොන හරි විෂක් ඇතුළත් වෙලා යම්මට මොකක් හරි ටොක්සික් එකක් ගිහිල්ලා නැත්නම් එයාට මොන හරි නිකොටින් ස්මෙල් එක වගේ දැනලා ඒ වගේ ප්‍රශ්න එක්ක ස්නායු ආබාධ ඇති වෙන පුළුවන්. ඒ වගේ තැනක් ඇහැකට බලපාන්න පුළුවන්. Okay, sir. Thank you. Any more questions? Right. Okay, we can proceed further. ඊළඟට කන ear. Right? Okay, we are all ears. අපි ඉතින් කන් අරගෙන තමයි to be waiting eagerly to hear about something. Okay. Basic anatomy of the eye. ඔන්න ඇසේ තියෙන මූලික ව්‍යුහය බලා ගන්න ව්‍යුහ වේදයට අනුව මූලික ව්‍යුහය ඇසේ කනේ කොටස් තුනක් තියෙනවා. මෙන්න මේ කොටස මම කර්ස් එකෙන් පෙන්නන එක්ස්ටර්නල් නැත්නම් අවුටර් එක බාහිර කන. මෙන්න මේ කොටස බාහිර කන කම් පෙත්තේ ඉඳලා කර්ණපටහ පටලේ නැත්නම් කම්බරේ නැත්නම් ටිම්පනික් මෙම්බ්‍රේන් එහෙම නැත්නම් ඉයර් ඩ්‍රම් එක ළඟට යනකම් කොටස බාහිර කම් පෙත්තේ ඉඳලා කම්බරේ දක්වා යන කොටස බාහිර කන කියලා හඳුන්වනවා. බාහිර කනේ ඉඳලා නැත්නම් මෙන්න මේ කම්බරේ ඉඳලා මෙන්න මෙතන රවුන්ඩ් වින්ඩෝ නැත්නම් කවාකාර ජනේලය කියන කොටසට එනකන් තියෙන කොටස අපි මැද කන කියලා හඳුන්වනවා. එතනින් ඇතුලේ කොටස ඇතුළු කන නැත්නම් ඉන්ටර්නල් ඉනර් ඉයර් එක නැත්නම් අභ්‍යන්තර කන කියලා හඳුන්වනවා. කනේ කොටස් තුනයි බාහිර කන, මැද කන, ඇතුළු කන. එතකොට ඇතුළු කනෙන් තමයි මේ ස්නායු තන්තු පටන් ගන්නෙ. වෙස්ටිබියුලර් කොක්ලියර් නර්ව් එක නැත්නම් මෙන්න මේ ස්නායු තන්තු වලින් තමයි කනෙන් ශබ්දය එළියට අරගෙන යන්නේ. නැත්නම් ශබ්දයට අදාළ විද්‍යුත් තරංග මොළය වෙත අරගෙන යන්නේ මෙන්න මේ ස්නායු වලින්. Right. Let's see what we have here. External නැත්නම් outer ear consists of pinna or auricle. This is the outer part of the ear, external auditory canal or tube. This is the tube that connects the outer ear to the inside of the ear. ඉතින් මේ කම්පෙත්තෙන් තමයි බාහිර ශබ්දගෝලයේ තියෙන ශබ්ද තරංග කනේ මෙන්න මේ external auditory canal එකට නැත්නම් ශ්‍රවණ නාලයට බාහිර ශ්‍රවණ නාලය වෙත යොමු කරන්නේ. මේ කනේ තියෙන විශේෂිත රවුම් හැඩයෙන් තමයි ඒ ශබ්ද තරංග කන වෙත යොමු කරන්නේ. එහෙම යන ශබ්ද තරංග යනවා ටිම්පනික් මෙම්බ්‍රේන් නැත්නම් කම්බරය ළඟට. ටිම්පනික් මෙම්බ්‍රේන් කම්බරය ear drum එක. The tympanic membrane divides the external ear from the middle ear. ඉතින් මැද කන ඇතුළු කන මැද කන බාහිර කන වෙන් කරන්නේ ටිම්පනික් මෙම්බ්‍රේන් එකේ. මොකද්ද වෙන්නේ? ශබ්ද තරංගයක් ආවට පස්සේ මේ කම්බරය බෙරයක් වගේ බෙරයක් මොකද්ද වෙන්නේ? කම්පනය. ඉතින් කම්බරයක් කම්පනය වෙනවා, right? When sound waves come into the eye, this tympanic membrane or eardrum is vibrating. Then the vibration taken from these ossicles, මෙන්න මේ කර්ණාස්ති කියලා කියන්නේ කර්ණාස්ති අස්ති වලට යනවා ඒ කම්පනය ගිහිල්ලා අභ්‍යන්තර කන වෙත අරගෙන යනවා. අභ්‍යන්තර කනේදී තමයි ඒ ශබ්ද තරංග හඳුනා ගන්න. ඉතින් අභ්‍යන්තර කනේ කොටස් තුනක් තියෙනවා. ඒ තුන කතා කරන්න කලින් බලන්න eustachian tube. What is this eustachian tube? You all can see here
මෙන්න මේක තමයි යුෂ්ටේකීය නාලය කියලා කියන්නේ. මෙන්න මේ මැද කණේ ඉඳලා උග්‍ර වෙත අපේ උග්‍ර වෙත තියෙන නාලයක් තියෙනවා. මෙන්න මේක තමයි යුෂ්ටේකීය නාලය කියලා කියන්නේ. මේ නාලය බලා ගන්න මොකද්ද මෙයා කරන්න කියලා අපි බලමු. Yushtaki into a canal that links the middle ear with the back of the nose mean throat. The Eustachian tube helps to equalize the pressure in the middle ear. Equalized pressure is needed for the proper transfer of sound waves. The Eustachian tube is lined with mucus just like the inside of the nose and throat. මොකක්ද ඒ කියන්නේ? යුෂ්ටේකීය නාලයේ කාර්යය තමයි මෙන්න මේ මැද කණේ එළියේ බාහිර වායුගෝලයේ තියෙන පීඩනය සමාන කරන එක. මොකද එහෙම සමාන කරේ නැත්නම් මේ ශබ්ද තරංග කම්පන තරංග විදිහට ඇතුළට ඇතුල් වෙන එකේ එක එක අඩුපාඩු ඇතුව වෙන්න පුළුවන්. ඒ කියන්නේ හරියට ඇහෙන්නේ නැති වෙන්න පුළුවන් පීඩන දෙක වෙනස් වුණොත්. ඒ කියන්නේ ඇතුළු කණේ තියෙන පීඩනයත් බාහිර වායුගෝලයේ නැත්නම් බාහිර කණේ තියෙන පීඩනයත් එකම වෙන්න ඕන. මේ වායුගෝලීය පීඩනයන් දෙක සමාන කරන්න තමයි යුෂ්ටේකීය නාලය උගුර වෙත ඇවිල්ලා තියෙන්නේ. ඒතර අපි උගුරින් හුස්ම ගනිද්දී ඒ හුලං වලින් මේ මැද පීඩනය වායුගෝලීය පීඩනයට සමාන වෙනවා. දැන් හැම වෙලාවෙම නෙවෙයි මේක සෙම වලින් වැහිලා තියෙන්නේ. අවශ්‍ය වෙලාවට විතරක් මේක විවෘත වෙනවා. දැන් උදාහරණයක් විදිහට හිතන්න කවුරු හරි කෙනෙක් නුවර යනවා කියලා. කඩු ගන්නව නැග්ගට පස්සේ දන්නේම නැහැ ටිකකින් ඇහෙන්නේ නැහැ වගේ. හරි තුනියට තමයි ඇහෙන්නේ. ඒ පුද්ගලයා හොඳ ඈනුමක් ඇරියොත් ඔන්න හොඳට ඇහෙන්න ගන්න. මොකද ඒ වුනේ? ඔව් කඩු ගන්නව පල්ලෙහා නැත්නම් එයා කොළඹ ඉඳන් යද්දී යාගේ තිබ්බේ කනේ එළිය සහ ඇතුළේ දෙකේම කොළඹ මූදු මට්ටමේ තියෙන පීඩනය. ඉතින් කඩු ගන්නව නැග්ගට පස්සේ මොකද වුනේ? කන ඇතුළේ තියෙන කොළඹ පීඩනය නුවර නැත්නම් කඩු ගන්නව නැග්ගට පස්සේ තියෙන කනේ එළියේ තියෙන නුවර පීඩනය. right? ඒ කියන්නේ අඩු පීඩනය. ඉතින් අර පීඩන අන්තරය නිසා තමයි ඇසීම නැතුනේ මේක අනිත් පැත්තට බලා ගන්නත් පුළුවන්. ලොකු උඩකින් නම් පල්ලෙහාට බහිද්දි නැත්නම් නුවර ඉඳන් කෙනෙක් කොළඹෙද්දි කෑගල්ල හරියට වගේ එද්දි එයාට කන් ඇහෙන්නේ කන් අගුළු වැටිලා වගේ තත්ත්වයක්. කන අගුළු වැටීම කියලා හඳුන්වන්නේ නේද? පීඩන දෙක වෙනස් වෙනවා. ඉතින් ඒක බැලන්ස් කරලා දෙන්නේ යුස්ටේකියන් ටියුබ් එක. ඉතින් මේ යුස්ටේකියන් ටියුබ් එක නැත්නම් යුස්ටේකිය නාලේ තිබුණ නැත්නම් නුවර ඉපදිච්ච කෙනෙක්ට කොළඹ එන්නවත් කොළඹ ඉපදිච්ච කෙනෙක්ට ගිහිල්ලා නුවර ඉන්නවත් හම්බ වෙන්නේ නැහැ. මොකද කොහොමදත් රටකට නම් යන්න ප්ලේන් එකේ නගින්න වෙන්නේ නැහැ. හේතුව මේ පීඩන අන්තර දෙක නිසා එයාට ඇහෙන්නේ නැතුව යන නිසා. ඉතින් යුස්ටේකිය නාලේ හරහා සමහර වෙලාවට විස බීජ වුණත් යන්න පුළුවන්. ඉතින් ඒක නිසා තමයි එයා ශ්ලේෂ්මල වලින් වැහිලා තියෙන්නේ. අපි අර ඈනුමක් වගේ අර ඇරියොත් තමයි එයා ඕපන් වෙන්නේ. right? ඊළඟට අපි යමු ඉන ear එකට මැද අභ්‍යන්තර කන වෙත. right? inner ear. What we can see here. Okay. The inner ear consists of cochlea කියලා ප්‍රදේශයක් තියෙනවලු. This contains the nerves for hearing. ඉතින් cochlea එකෙන් තමයි නැත්නම් ඔය ගොළුබෙලි කවචයක් වගේ පේන්නේ. අනේ ගොළුබෙලි කවචයෙන් තමයි ඇසීමට අදාළ සංවේදන අරගෙන යන්නේ. මෙන්න මේ ගොළුබෙලි කවචයෙන් තමයි ඇසීමට අදාළ සංවේදන අරගෙන යන්නේ. කියන්නේ එන ශබ්ද තරංග වලට අදාළ විද්‍යුත් ආවේග හදන්නේ එයා. ඊළඟට vestibule එක සහ semicircular canal කියන දෙකම contains receptors for balance. එතකොට මේ අනිකුත් ව්‍යුහ ඇතුළු කනේ තියෙන අනිකුත් ව්‍යුහ වලින් කරන්නේ ශරීරයේ සමබරතාවය රැක ගන්න එක. ඉතින් අපිට ඇහෙන්නේ කොහොමද මේ අහන්නේ ෆිසියොලොජි එක මම පැහැදිලි කරා ඇනටොමි එකත් එක්ක මම පැහැදිලි කරගෙන ආවේ. right? So there is 4 types of hearing problems. Then ඔන්න පැથොලොජි එක කතා කරනවා. ඇසීමේ ප්‍රශ්න 4ක් ගැන. එකක් තමයි සෙන්සොනියුරල්, අනිත් එක කන්ඩක්ටිව්, අනිත් එක මික්ස්ඩ්. ඒ කියන්නේ අර දෙකේම එකතුවක්, අනිත් එක ඔඩිටරි නියුරෝපැති ස්පෙක්ට්‍රම් ඩිසෝඩර් කියන එක. ඉතින් අපි ඩිසෝඩර්ස් 4ක් කතා කරනවා. පළවෙනි ඩිසීස් එක සෙන්සොනියුරල් ඩෙෆ්නස්.
මෙතෙන්දි බලන්න මේ රූප සටහනත් එක්ක මොකක්ද වෙලා තියෙන්නේ සෙන්සෝනියුරල්. ඒ කියන්නේ බාහිර කන හොඳයි මැද කන හොඳයි හැබැයි අභ්‍යන්තර කනේ ප්‍රශ්නයක් right sensorineural hearing loss or SNHL happens after inner ear damage අභ්‍යන්තර කන ප්‍රශ්නයක් ඇති වුණා නැත්නම් damage එකක් වුණාම තමයි වෙන්නේ problems with the nerve pathways from your inner ear to your brain can also cause SNHL. Soft sound may be hard to hear, even louder sounds may be unclear or may sound muffled. This is the most common type of permanent hearing loss. I think මේක තමයි බහුලවම සිද්ධ වෙන ස්ථීර ඇසීමේ නැතිව යාම. නැත්නම් ස්ථීර අපි කියන බිහිරි බව කියලා deafness කියන්නේ බිහිරි බව. ඉතින් ස්නායු වලට හානි වුණාම තමයි මේ තත්ත්වය සිද්ධ වෙන්නේ. මේක හරි කරසන්න බෑ කියලා තමයි කියන්නේ. ඊළඟට conductive hearing loss එක conductive deafness එක we can recorrect it. අපිට මේක ආපහු හදන්න පුළුවන්. මොකද ශබ්ද තරංග ගමන් ගන්න පාරේ තමයි ප්‍රශ්නේ තියෙන්නේ. happens when sound cannot get through the outer and middle ear. It may be hard to hear soft sounds. Louder sounds may be muffled. Medicine or surgery can oftenly fix this type of hearing loss. ඉතින් මේක බෙහෙත් වලින් සහ ශල්‍ය කර්ම වලින් හරි ගස්සන්න පුළුවන් විදිහේ රෝගී තත්ත්වයක්. මොකද ස්නායු වලට හානි වෙලා නැහැනේ. ඒ නිසා මේක හරි ගස්සන්න පුළුවන්. කම්බරේ පුපුරලා ගියත් ඒක ලේස කරලා මහන්න නැත්නම් යා කරන්න පුළුවන්. ඊළඟට මේ ANSD නැත්නම් auditory neuropathy spectrum disorder කියන එක is a rare type of sensorineural hearing loss where sound is transmitted properly from the cochlear inner ear to the hearing nerve or from the hearing nerve to the brain. ඉතින් මෙතෙන්දි ස්නායු වල ප්‍රශ්නයක් නිසා තමයි මේ තත්ත්වය ඇති වෙන්නේ. ඒක ගොඩක් දුර්ලභ රෝගී තත්ත්වයක්. Then age-related hearing loss, also called presbycusis. Someone gradually as person grows older. Comes on gradually as person grows older. ඉතින් වයසත් එක්ක තමයි චුට්ට චුට්ට ඇති වෙන්නේ. It seems to run in families and may occur because of changes in inner ear and auditory nerve, which relays signals from the ear to the brain. ඉතින් වයසත් එක්ක සහ පෞල් ඉතිහාසයත් එක්ක එන්න පුළුවන් ස්නායු දුර්වල වීම නිසා තමයි ඇති වෙන්නේ. ශබ්ද තරංග වලින් හැදෙන විද්‍යුත් තරංග මොළය වෙත ගමන් කරන ස්නායු පද්ධතිය. නැත්නම් ස්නායු වලට හානියක් වෙච්ච නිසා තමයි මේ තත්ත්වය ඇති වෙන්න පුළුවන් කියලා කියන්නේ. Right? So what we have to do when a person with hearing impairment what helps hearing impaired person in elderly thing ඇසීමේ දුර්වලතා තියෙන අයට අපිට මොනවද කරන්න පුළුවන්? Face the hearing impaired person directly on the same level in good light whenever possible. ඉතින් ඇසීමේ දුර්වලතාවයක් තියෙන පුද්ගලෙක් බලා ගන්නවට හම්බ වෙනවා නම් එයාට මූණට මූණලා කතා කරන්න කියලා තමයි කියන්නේ. හොඳ ආලෝකකරණ තත්ත්වයක් තියෙන වෙලාවක. මොකද එයාට පුළුවන් එතකොට අපේ lips read කරන්න, අපේ තොල් කියවන්න සහ අපි කියන දේ භාගයට ඇහුණත් සම්පූර්ණයෙන් අවබෝධ කරගන්න අපිට එයා පේන නිසා. එයාට අපි පේන නිසා. Do not talk from another room. Not being able to see each other when talking is a common reason people have difficulty in understanding what is said. ඉතින් ඇත්තටම ඇසීමේ දුර්වලතාවයක් තියෙන පුද්ගලයෙක් එක්ක වැඩ කරද්දී එයාට පේන තැනකට ගිහිල්ලා එයාගේ අවධානය අරගෙන කතා කරන්න කියලා තමයි කියන්නේ. Speak clearly, slowly, distinctly, but naturally, without shouting or exaggerating mouth movements. ඉතින් සාමාන්‍ය විදිහට කතා කරන්න. කට ඇද කරලා වෙනස් කරලා ලොකු කරලා කතා කරන්න යන්න එපා. එයාලට lips read කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් අපි කියන දේ භාගයට ඇහුණත් අර lips read කරලා එයාලට සම්පූර්ණ අවබෝධය ගන්න පුළුවන්. ඉතින් තව පොඩි tricks ටිකක් මෙයාලා කියනවා. Say the person's name before begin the conversation, right? ඉතින් කෙනෙක්
එක කතා කරද්දී එයාගේ නම කියන්නේ. එතකොට එයාගේ නමට එයා ෆැමිලි එන. එතකොට එයා දන්නවා එයා වෙත තමයි මේ කියන්නේ. එතකොට එයා තව ටිකක් වැඩිපුර අවධානය දෙනවා මේ කියන දේ අහන්න. හරියටම දන්නවනේ එයාට කියන්නේ කියලා. Avoid talking too rapidly or using sentences that are too complex. ඉතින් අපි සරල වාක්‍ය තමයි මෙයාලට පාවිච්චි කරන්න ඕනේ. ඉක්මනට ආයෙත් කතා කරන්න හොඳ නැහැ. සාමාන්‍ය වේගකින් සරල වාක්‍ය වලින් අපි ඕන දෙයක් පැහැදිලි කරන්න ඕන ඒ පුද්ගලයාට. Keep your hands away from your face while talking. කියන්නේ මාස්ක් එකක් දාලා හෝ අතින් කට වහගෙන කතා කරන්න යන්න එපා. මොකද එයාලට අපේ lips පේන්න ඕන කියන එක තමයි මෙතන අදහස වෙන්නේ. If the hearing impaired listener hears better in one ear than the other, try to make a point of remembering which ear is better so that you will know where to position yourself. ඉතින් ඒ වගේ පුද්ගලෙක් ඉන්නවා නම් එයාගේ එක කනක් හොඳට ඇහෙනවා නම් ඒ කන ඉලක්ක කරලා කතා කරන්න. Like this. Like in this picture. Be aware of possible distortion or sounds for the hearing impaired person. They may hear your voice, but still may have difficulty in understanding some words, right? ඉතින් සමහර වචන තේරුම් ගැනීමේ හැකියාව නැති වෙලා යන්න පුළුවන් මෙයාලට. ඒ නිසා අපි කියපු දේ හරියටම තේරුණාද කියන එක ෆීඩ්බැක් එකක් විදියට දැනගන්න එක ගොඩක් වැදගත්. ඉතින් නිකන් උපදේශයක් හෝ එඩියුකේෂන් එකක් දීලා එළියට එන්න එපා. ඒක තේරුණාද කියලා තහවුරු කරගෙනම එළියට එන්න. ඒතර අපිට පැරාෆ්‍රේස් කරලා අහන්න පුළුවන්. දැන් ඔයාලට තේරුණා නම් ඔයා මට කියන්න. මොකද්ද තේරුණේ කියලා. ඒකට එයා කියනවා අපි කියපු දේ අනිත් පැත්ත. හරියට කිව්වනම් ඔන්න අපේ මැසේජ් එක හරියට ගිහිල්ලා. What we have here, right? Right? Most hearing impaired people have greater difficulty in understanding speech when there is background noise. Try to minimize extraneous noise when talking. පටපිටාවේ ශබ්දබද්ද ඇහෙද්දී ඇසීමේ දුර්වලතා තියෙන අයට නැත්නම් ඩෙෆ්නස් එකකින් පෙළෙන ටිකක් අමාරුයි කියලා කියන තේ නිසා වටපිටාවේ ශබ්දබද්ද නැති calm down environment එකක තියෙන එක එයාගේ hearing ability එක නැත්නම් ඇසීමේ සංවේදනය තීව්‍ර කරන්න පුළුවන්. Some people with hearing loss are very sensitive to loud sounds. This reduces all tolerance for loud sounds is not uncommon. Avoid situations where there will be loud sounds when possible. I think hearing impairments තියෙන ඇත් එක්ක ගනුදෙනු කරද්දී අධික ශබ්ද DJ sounds වගේ නැත්නම් වාහනවල නලා ශබ්ද වගේ දේවල් ඇසෙන තැන් වලින් ඒ පුද්ගලයන් එක්ක යන්න එපා. නැත්නම් ඒ වගේ පරිසරය වලට එකතු කරන්න එපා කියන එක තමයි. If the hearing impaired person has difficulty in understanding a particular phrase or word, try to find a different way of saying the same thing rather than repeating. ඉතින් අපි මොකක්ද මෙතන කියන්නේ? මොකක් හරි වචනයක් හෝ යම් කොටසක් අපි කියන දෙයක් මේ පුද්ගලයාට තේරෙන්නේ නැත්නම් ඒකම ආයෙ රිපීට් කරන්න එපා කියලා කියන්නේ. ඒ වෙනුවට වෙන වචනයක්, ඒ වෙනුවට වෙන වාක්‍යයක් දාලා කතා කරන්න. එහෙම නැත්නම් ලියලා පෙන්නන්න. නැත්නම් ඇඳලා පෙන්නන්න. අන්න ඒ වගේ මොකද එක දෙයක් තේරෙන්නේ නැත්නම් එක ශබ්දයක් යට තේරෙන්නේ නැත්නම් ඒ ශබ්දේ කොච්චර අපි කොහොම කිව්වත් තේරෙන්නේ නැහැ. ආයෙ කියන එක අපි බොරුට මහන්සියට ලක් වෙනවා සහ ඒ පුද්ගලයා මානසිකව දුර්වල වෙන එකක් තමයි වෙන්නේ. Then, whenever possible, provide pertinent information in writing, such as directions, schedules, work, assignments. Right? ඉතින් පුළුවන් හැම වෙලාවකම ඒගොල්ලෝගේ ඇස් පේනවනේ. ලිඛිතව දෙන්න මෙන්න මෙහෙමයි කරන්න තියෙන්නේ. මෙන්න මේ පාර තමයි යන්න තියෙන්නේ. නැත්නම් මෙන්න මේව තමයි අපේ schedules plans කියලා. Take turn speaking and avoiding interrupting other speakers. ඉතින් අවස්ථාව වෙනකන් ඉඳලා කතා කරන්න කියලා කියනවා.
enroll in oral rehabilitation classes with your hearing impaired spouse or friend or client. ඉතින් oral rehabilitation classes වලට ගියාට පස්සේ ඒගොල්ලොන්ගේ තියෙන දුර්වලතාවය මග අරගෙන කොහොමද ඉස්සරහට යන්නේ කියන දේ හරියාකාරව ඉගෙන ගන්න පුළුවන්. ඉතින් එතෙන්දී මේ hearing impairment එක තියෙන පුද්ගලයා විතරක් ගිහිල්ලා හරියන්නේ නැහැ. ඒ පුද්ගලයා වටා ඉන්න අනිත් අය ඒ rehabilitation programs වලට යන්න ඕනේ. එතකොට තමයි මේක effective වෙන්නේ. ඉතින් ඔන්න ඔය වගේ කාරණා වලින් අපිට මේ hearing impairment අයගේ ප්‍රශ්න වලට ඩීල් කරන්න පුළුවන්. ඉතින් මතක තියාගන්න එයාලා මෙන්න මේ වගේ devices පළඳිනවා. ඇහෙන්නේ නැත්නම් සමහරවිට මේක බැටරි බෑලා වෙන්න පුළුවන්. ඒ නිසා ඒ ගැන අවධානයෙන් ඉන්න. Right. Before we are going to nose and smell, I would like to show how the ear cause balance. කොහොමද අපේ කන සමබරතාවය සඳහා වග කියන්නේ කියලා. මේක ටිකක් ඇඩ්වාන්ස් කතාවක්. ඔයාලට තේරෙයි කොහොමද අපේ සමබරතාවය මේ කනේ ඇතුළු කණෙන් රැකගන්නේ කියලා. ඒතර අපේ සමබරතාවය නැත්තම් ගුරුත්වයට අදාළව හිසෙහි පිහිටුව තීරණය කරන්නේ අපේ කන විසින්. ඒක වෙන්නේ මෙන්න මේ විදිහට. Looking for study help you don't have to second guess? Chegg has millions of trustworthy. Projections to the brainstem trigger reflex pathways that lead to compensatory actions to maintain stability or reestablish equilibrium, while projections to the cortex provide perception of gravity and movement. Examples of vestibular reflex pathways include the vestibulo-ocular reflex that controls eye muscles to keep visual objects in focus while the head is moving. It does so by moving the eyes in the opposite direction as the head. And the vestibulo-spinal reflex that senses a potential loss of balance and activates body muscles to keep the body from falling. The sensory part of the vestibular system is located in the inner ear on each side of the body. It consists of 3 semicircular canals that sense rotational movements, such as when the head is turning, and 2 otolithic organs that sense head positions as well as straight-line motions, such as when riding in a car or elevator. The 3 semicircular canals, or ducts, are oriented approximately at a right angle to each other, each corresponding roughly to one of the 3 planes of motion, turning left and right, nodding up and down, and tilting to a side. They contain a fluid called endolymph. Each canal has an enlargement at one end called an ampulla. Within the ampulla, there are hair cells embedded in a gel-like structure named cupula. When the head turns, the ducts that are located on the same plane of motion rotate, but the fluid lags behind because of inertia. This causes the fluid to briefly move in the opposite direction as the head and either push or pull on the cupula, bending the cilia on the hair cells and thus activating them to send nerve impulses to the brain. The direction of the bend determines if the signals generated are excitatory or inhibitory. Because the 2 sides of the head are mirror images, a head turn generates excitatory signals on one side and inhibitory signals on the other. The 2 otolithic organs are 2 patches of hair cells oriented nearly perpendicular to each other, the saccule being vertical and the utricle being horizontal. The cilia of these cells are embedded in a gel-like layer sprinkled with calcium carbonate crystals called otoconia, commonly known as ear rocks. The crystals add weight to the layer, pulling it down with gravity. When the head is in upright position, the gelatinous layer bears down evenly on the cells of the utricle. The cilia remain straight and no signals are generated. On the vertical saccule, however, the heavy gel is pulled down by gravity at one end, bending the cilia, generating nerve impulses. The reverse is true when the head is horizontal. Other head positions are determined by a combination of signals coming from both organs. Vestibular sensory organs detect not the motion itself, but changes in the rate of motion, specifically acceleration or deceleration. For example,
When a person is sitting in a car that starts to move, the heavy gel-like layer of the utricle lags behind at first, bending the cilia back, activating the hair cells. The more sudden the car starts, the greater the stimulation. Once the car is in stable motion, the gel catches up with the rest of the tissue and no activation results. Similar events occur in the saccule during an elevator ride, up or down. right මම හිතන්නේ තරමක් තේරෙන්නේ නැති ඒක සංකීර්ණ ක්‍රියාවලියක් මෙතෙන්දි වෙන්නේ කනේ තියෙන වෙස්ටිබියුලර් කියන කොටසෙන් සහ සෙමිසේ කියන අර්ධ කවාකාර නාල කියන කොටසේ තියෙනවා ගුරුත්වයට ලම්බකව හෝ සාපේක්ෂව ක්‍රියාත්මක වන ජෙල් වර්ගයක් නැත්නම් දියරයක්. ඒ දියරේ සාමාන්‍යයෙන් වෝටර් ලෙවල් එක වගේ අපේ ඔළුව කොයි පැත්තට හැරුණත් ඒක ඒ පැත්තට අදාළව ගුරුත්වයට ලම්බකව හැරෙනවා. ඉතින් මේ ජෙල් එකේ ගිල්ලා තියෙන ස්නායු තන්තු වලින් අදාළ හැරෙන දිශාව ග්‍රහණය කරනවා. තමයි බැලන්ස් එක කියන එක ඇති වෙන්නේ. ඉතින් කෙනෙක්ට අධික මානසික පීඩනයක් ආවා, ස්ට්‍රෙස් එකක් ආවා. ඒ වගේම ලොකු ශබ්දයකට එයා නිරාවරණය වුණාම తాවකාලිකව මේ අයගේ බැලන්ස් එක නැති වෙලා vertigo වගේ කරකැවිල්ල වගේ තත්ත්වයක් වෙනවා. ඉතින් ඒවට තියෙන එකම විසඳුම තමයි හොඳම විසඳුම තමයි රෙස්ට් කරන. ඉතින් ඔයාලා අතරත් ඇති සමහර වෙලාවට vertigo තත්ත්වවලින් පෙරෙන අය ඉතින් ඒකට කරන්න තියෙන හොඳම දේ තමයි රෙස්ට් කරන. ට්‍රීට්මන්ට්ස් තියෙනවා, නියුරෝ මෙඩිකේෂන්ස් වලින් ට්‍රීට්මන්ට් තියෙනවා. නමුත් ප්‍රතිකාර වලට වඩා අර කම්පොනන්ට් ලක් වෙච්ච කොටස් ආපහු යථා තත්ත්වයටපත් වෙන්න විවේකයෙන් ඉන්න එක තමයි කරන්න ඕනේ. සමහර ලාවට ඇන්ටිබයොටික්ස් වගේ ගන්න වෙයි. මොකද බැක්ටීරියා ආසාදනයක් නිසා ඒ තියෙන ජෙල් එකේ තියෙන ක්වොලිටි එක ඩැමේජ් වෙනවා. ඒ වගේ කාරණයක් නිසා නම් ඇන්ටිබයොටික්ස් වගේ ගන්න වෙයි. ඒක තීරණය කරන්න ඉතින් වෛද්‍යවරයා ඒ අදාළ සත්‍ය පරීක්ෂා කරලා ගොඩක් වෙලාවට රෙකමන්ඩ් කරන ට්‍රීට්මන්ට් එක තමයි rest and sleep කියලා කියන්නේ. If you have any question regarding ear, you can ask. කණෙන් ප්‍රශ්න තියෙනවා නම් අහන්න පුළුවන්. අන්බැලන්ස් කොහොමද කනේ අන්බැලන්ස් එක කියලා කියන්නේ? ඒක කොහොමද? ඔව් ඒක තමයි දැන් මම පැහැදිලි කරේ. දැන් අර කනේ ඇතුලේ ඇතුළු කනේ තමයි මේ සමබරතාවයට බැලන්ස් එකට බලපාන ඉන්ද්‍රිය තියෙන්නේ. ඉතින් අර කෙනෙක්ට මානසික පීඩනයක් ඇති වෙනවා නැත්නම් ඔළුවට පහරක් ඇති වෙන නිසා කන ඩැමේජ් වෙලා එහෙම නැත්නම් ආසාදනයක් ඉන්ෆෙක්ෂන් එකක් නිසා එහෙම නැත්නම් අධික ශබ්දයක් අධික ලොකු ශබ්දයක් නිසා ඒ කොටස් වලට හානි වෙලා ඒ කොටස් తాවකාලිකව ක්‍රියා විරහිත වෙන්න පුළුවන්. එතකොට ඒ කෙනාට ගුරුත්වයට සාපේක්ෂව හිසේ පිහිටුව රඳව ගන්න බෑ. ඒ කියන්නේ සමබරතාවය රඳව ගන්න බෑ. ඇවිදින්නේම හරි අමාරුයි. ගොඩක් වෙලාවට වයසක පුද්ගලයන්ට මේ තත්ත්වය තියෙනවා. ඉතින් ඒක නිට්ටාවට හොඳ වෙනවද? හොඳ කරන්න පුළුවන් විවේකයෙන් වයස්කයට ඉඳලා සමහරුන්ගේ බෑ. ඒ කියන්නේ ස්නායු ආබාධයකට කියන ස්නායු ඩැමේජ් වෙලා නම් හොඳ වෙන්නේ නැහැ. ප්‍රවණතාවය අඩු වෙනවා. නමුත් ප්‍රෝග්‍රස් එකක් ගන්න පුළුවන් බෙහෙත් වලින්. අර විවේකයෙන් තියෙන එක තමයි ගොඩක් වෙලාවට කරන්න ඕන. සාමාන්‍යයෙන් ටිකක් ඉම්ප්‍රූව් කරගන්න පුළුවන් බෙහෙත් වලින්. නමුත් ඒකේ කියන්නේ extent of the disease කොච්චර දුරට පැතිරිලාද කියන එක මත නිට්ටාවට හොඳ කරන්න පුළුවන්ද බැරිද කියන එක තීරණය. ඒ සමහරුන්ගේ තියෙනවා හොඳ කරත් ආයි සැරසැරේ මතුවෙනවා. ඔව්. එහෙම තියෙනවා. ඉතින් ඒ අදාළ හේතුවෙන් එයාව අයින් කරලා තියෙනවා. ඉතින් ගොඩක් වෙලාට ඒ වගේ පුද්ගලයන්ව ඇඳින් බැස්සලා ඇවිද්දවන්න හොඳ නැහැ එකපාර. එයාලව ඇඳේ හාන්සලා ඉන්න ඉරියව්වෙන් නැගිටවල වාඩි කරවන්න ඕන මුලින්. වාඩි කරලා විනාඩි කිහිපයක් ඉන්නරලා තමයි නැගිටවල ඇවිද්දවන්නේ. මම දන්න තරුණ අයටත් කියන්නේ අවුරුදු 40 වගේ අයටත් තියෙනවා අය 60 ගණන් වල අයටත් මම දන්නවා එහෙම තියෙනවා. vertigo වෙන්න පුළුවන් එහෙම වෙනසක් නෑ වයසේ මානසික ආතතිය නිසා නැත්නම් අධික ශබ්ද වලට මුන්දිරවර්ණය නිසා නැත්නම් ආසාදනයක් නිසා නැත්නම් හිසට ප්‍රබල පහරක් ලැබෙන නිසා ඒ වගේ තත්ත්ව නිසා ඉන්න පුළුවන්. Any more questions?
Right. Okay, right. Let's move further. Yeah. Okay, fine. Nose and smell. Right. Before going to nose and smell, you can have 2 minutes break for stretch yourself. Have a sip of water. That's it.
Right now, we are going to describe nose and smell. දැන් අපි කතා කරන්නේ නහසේ සහ සුවඳ දැනීම ගැන. ඇත්තටම ආහාරයක තියෙන ගන්ධය මම එකම තැනයි දැක්කේ alteration එකක් දූරියන් විතරයි. ඇත්තටම ගන්ධයෙන් අපිට හරියන්නේ නැත්නම් ඒක රසයෙන්ුත් ඒ වගේම අපිට තියෙන ගුණයෙන්ුත් සෞඛ්‍ය ආරක්ෂිත බවනුත් හරියන්නේ නැහැ. ඉතින් ඇත්තටම නාසය කියලා කියන්නේ ආරක්ෂිත ඉන්ද්‍රියක්. එතෙන්දී එයා අපිව ආරක්ෂා කරනවා බාහිරින් එන්න පුළුවන් අනතුරු විශේෂයෙන් ආහාරات එක්ක එන්න පුළුවන් අනතුරු වලින්. So nose and smell. The olfactory system is at the roof of the nasal cavity at the cribriform plate. ඉතින් cribriform plate එකේ තමයි අපේ olfactory system එක තියෙන්නේ. නැත්නම් නාසයේ ඉහළ නාසයේ වහලේ තමයි ඔය part එක තියෙන්නේ. මෙන්න මේ වගේ කොටසක් බලන්න මෙරුපසටහනේ නාසයේ ඉහළ කොටස තමයි olfactory bulb එක තියෙනවා. olfactory bulb එකේ පල්ලෙහාට එනවා මෙන්න එහෙම ස්නායු තන්තු කිහිපයක්. මේ පේන olfactory bulb එක olfactory bulb එකකින් පල්ලෙහාට එනවා ස්නායු තන්තු කිහිපයක්. ඒ ස්නායු තන්තු ගිලිලා තියෙනවා මෙන්න මේ කියන මියුකස් ලේයර් එකේ. ඒ කියන්නේ ශ්ලේෂ්මල පටලයක. ඉතින් අපි මොනවා හරි ආග්‍රහණය කරනවා නම් ඒ ආග්‍රහණය කරන දේ තියෙන සුවඳට අදාළ රසායනික ද්‍රව්‍ය මෙන්න මේ මියුකස් ලේයර් එකේ ශ්ලේෂ්මල පටලයේ දිය වෙලා මෙන්න මේ සෛල දිගේ අරගෙන යනවා olfactory bulb එකට එතනින් මොළයට. ඉතින් ඒ අදාළ දිය වෙච්ච ද්‍රව්‍ය වලට අදාළ විද්‍යුත් ආවේගය තමයි olfactory bulb එක හරහා මොළයට යන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි යම්කිසි ආවේගයක් යම්කිසි සුවඳක් අපි අඳුරගන්නේ. ඉතින් මීට අදාළ තවත් කොටසක් තමයි මේ lacrimal gland and ductus කියලා කියන්නේ. lacrimal gland කියලා කියන්නේ කඳුළු ග්‍රන්ථි. කඳුළු හදන්නේ මෙන්න මෙයාලා lacrimal gland වලින් කඳුළු ඇවිල්ලා ඔයාලා එක්ස්පීරියන්ස් කරලා ඇති අඬන වෙලාවට නහයත් එක්ක. ඇත්තට මේ නාසයෙන් එන සොටු දීගද නැහැ. ඒ ඇත්තටම ඇසේ හැදෙන වැඩිපුර තියෙන කඳුළු එළියට එනවා ටික. ඉතුරු ටික මෙන්න මේ ඇසේ කෙළවර තියෙන චූටි සිදුරෙන් lacrimal duct එකෙන් යනවා lacrimal sac එකට. ඒ කියන්නේ කඳුළු කුහරයක් තියෙනවා. මෙන්න මේ කුහරයට තමයි මේ කඳුළු ග්‍රන්ථි ඇහැ හරහා ඇවිල්ලා යන්නේ. ගිහිල්ලා ඒව තමයි නහයට එන්නේ. ඒකට අඬද්දී අර නහය බුරුල් එන්නේ ඒකයි. නහයට එන්නේ මෙන්න මේ කඳුළු වලින්. ඉතින් lacrimal sac කියන්නේ ඕක ඉතින් අනිවාර්යෙන්ම අපේ සුවඳ දැනගැනීමේ හැකියාව, ගන්ධ සුවඳ හඳුනා ගැනීමේ හැකියාව ජීවිතයේ තෘප්තිමත්භාවයට quality of life අනිවාර්යෙන්ම ලොකු impact එකක් ඇති කරනවා. ඉතින් අපිට හොඳට ගන්ධ සුවඳ දැනෙනවා නම් අපේ life එකේ quality එක වැඩි වෙනවා. මම ඉස්සෙල්ලා කතා කරා ඒ වගේ. ඉතින් good smell versus bad smell, right? Your sense of smell, what they say, your sense of smell enrich your experience of the world around you. ඔබගේ සුවඳ දැනීමේ හැකියාව නැත්නම් රස සුවඳ දැනීමේ හැකියාව ඔබ අපට තියෙන ලෝකයේ පිළිබඳ සංවේදනය ලබා දෙනවා කියලා. Different sense can change your mood, transport you to a distance memory and may even help you to bond with loved ones. ඉතින් ඇත්තටම සමහර සුවඳවල් වර්ග තියෙනවා ඔයාගේ mood එක පවා වෙනස් කරන්න පුළුවන්. ඒ කියන්නේ ඒක හැමෝටම එකක් නෙමෙයි, යුනික්. කෙනෙක්ට ඉස්සර දැනෙච්ච සුවඳක් තියෙන්න පුළුවන්. ඊට සම්බන්ධ තද මතකයක් සිතේ කොහේ හරි තැනක හැංගිලා තියෙන්න පුළුවන්. ඒ සුවඳම ආයේ ඒ කෙනාට අවුරුදු ගානකට පස්සේ දැනෙනවා. එතකොට මේ මතකය ආය අලුත් වෙනවා. ඔන්න ඒ වගේ සිදුවීමක්. ඉතින් හිතන්න මම අර මුලින් එහෙම ඩිමෙන්ෂියා ප්‍රෝග්‍රෑම් එකට ගියපුවා ඉන්නවාද කියලා. ඩිමෙන්ෂියා කියන්නේ ඉන්න මතකය අමතක වෙන රෝගී තත්ත්වයක්. ඒතර ඒ වගේ කෙනෙක්ට පරණ ෆොටෝස් පෙන්වන්න පුළුවන් S2 මතකය අලුත් කරලා. එයා ඒ කාලේ පාවිච්චි කරපු පර්ෆියුම් එකක නමක් හොයාගෙන ඒ පර්ෆියුම් එක ගෙනල්ලා එයාට ඒක ස්මෙල් එක දෙන්න පුළුවන්. එතකොට එයා ඒ පර්ෆියුම් එකේ ස්මෙල් එකත් එක්ක අතීතෙට ගිහලා ඒ සිදුවීම් මතක් කරගන්නවා. අන්න ඒ වගේ distance memory එකකට හිත දුවවන්න පුළුවන් තරක් තමයි මේ ස්මෙල් එක කියලා කියන්නේ. I think your ability to smell also plays a key role in your health.
The human sense of smell is still much underappreciated despite its importance for vital functions such as warning and protection from environmental hazards, right? Eating behavior and nutrition and social communication. ඉතින් සමාජයේ තියෙන අපිට ඉන්න පුළුවන් අනතුරු විශේෂයෙන් ආහාරත් එක්ක ඉන්න පුළුවන් අනතුරු වළක්වා ගන්න අපේ ගඳ සුවඳ දැනීමේ කියලා දෙයක් තියෙනවා කියලා කියනවා. සාමාන්‍යයෙන් සත්තු මේක තමයි පාවිච්චි කරන්නේ. එයාලා ස්මෙල් කරනවා, ඉව කරනවා. සුවඳ සෙට් නැත්නම් එයාලා ආහාරයට ගන්නේ. ඒගොල්ලෝ දැනගන්නවා ආග්‍රහණයෙන් ඒක විෂයිද නැද්ද කියලා. ඉතින් මෙතෙන්දී ඇයි මේ කොටස වලට කියන්නේ? මොකද එයාලා කෙයා ගිවර්ස්ලා විදියට patient ගේ diet එක හදන්න වෙනවා. ඒක patient save කරන්න වෙනවා. ඉතින් patient diet එකක් හදලා save කරද්දී අනිවාර්යයෙන්ම හිත ඇද ගන්නා සුළු විදියට හොඳ ස්මෙල් එකක් එන විදිහට ස්පයිස් එකක් දාලා මේක හදන්න පුළුවන් නම් එයාගේ ඇපටයිට් එක වැඩි කරන්න පුළුවන්. ඇපටයිට් එක වැඩි කරලා එයාට හොඳ පෝෂණයක් ලබා දෙන්න පුළුවන් නම් එයාගේ ශාරීරික සෞඛ්‍ය වර්ධනය කරගන්න පුළුවන්. ඔන්න ඒ වගේ තමයි අපි මේ පාඩමේ approaches ගන්න පාඩම ඇත්තටම ක්‍රියාවට නම් සාමාන්‍යයෙන් වෙනද හදන කැඳ එකද සුප් එකද එහෙම නෙමෙයි. එයා මේක ස්පයිසස් ඇඩ් කරලා ටිකක් සුවඳවත් හදන්න. මෙල්ල ඩ්‍රොප් එකක් දාලා ටී එකක් හදද්දි සිනමන පොඩ්ඩක් දාලා නැත්නම් ක්ලෝ එකක් දාලා වෙල්ල ඩ්‍රොප් එකක් දාලා අනේ වගේ එන්න දවස ගානේ අලුත් කරනවා. එකම රටාව එකම විදිය නැතුව එකම කැම නැතුව වෙනස් කරනවා. එයාගේ quality of life එක improve කරන්න, එයාගේ මානසික සතුට වැඩි කරන්න, තෘප්තිමත් බව වැඩි කරන්න අපිට මේ knowledge එක පාවිච්චි කරන්න. ඉතින් about the disease what causes abnormal sense of smell. ඉතින් ගන්ධ සුවඳ දැනීම නැති වෙන්න පුළුවන් මෙන්න මේ පැන්ටොස්මියා කියන තත්ත්වයේදී, right? ඉතින් ඒක ඇති වුණා කොරෝනා වෛරස් එක කාලේ. නැත්නම් upper respiratory tract infection වගේ වෙලාවට නැත්නම් සමහර බෙහෙත් වර්ග වලින් වුණත් පැන්ටොස්මියා කියන තත්ත්වය නැත්නම් ගන්ධ සුවඳ දැනීම කියාව නැති වෙලා යන එක වෙන්න පුළුවන්. Smell and appetite. The sensation of hunger activates the CB1 receptors, which then activates the olfactory bulb and cortex. So it is the brain mechanism that increases our sensitivity to smell when we are hungry, which in turn increase our craving food. ඉතින් මෙතෙන්දි කියන්නේ මෙන්න මේම දෙයක්. අපි බඩගින්නෙන් ඉද්දි අපේ මොලේ සිදුවෙන ක්‍රියාකාරීත්වයක් නිසා අපේ සූදු දැනීමේ හැකියාව වැඩි වෙනවා. ඇත්තටම අපි ඉන්නේ කුසගින්නෙන් නම් අපිට වටපිටාව වෙන උයන දෙයක සුවඳ වුණත් හොඳට දැනෙන්න ගන්නවා. එතකොට නිකන් ආහාරයක් හොයාගෙන යන්න හිතෙන ගන්නට ඒ තත්ත්වය තියෙනවා. ඉතින් ඒක තමයි මෙතන පැහැදිලි කරන්න. අපි බඩගින්න ඉන්නවා නම් අපිට සුවඳ දැනීමේ හැකියාව නැත්නම් ආහාර ඉව කිරීමේ හැකියාව වැඩි කියලා තමයි කියන්නේ. Smell and appetite. ඉතින් අනිවාර්යයෙන්ම සුවඳත් එක්ක ආහාර රුචිය සඳහන්. Then we can go for tongue. අපිට දිවට සහ රසයට යන්න පුළුවන් tongue and taste. Right, tongue and taste ගැන කතා කරනවා නම් දිව සහ රසය. ඉතින් රසය කියන සංවේදනය අපිට ලබා දෙන්නේ අපේ දිව හරහා මොන වගේ රස වර්ගද? රස වර්ග තියෙනවා පහක්. අපි හිතුවේ හතරයි නෑ පහක් තියෙනවා. sweet, sour, salt, bitter, umami කියලා. නැත්නම් පැණි රස, ඇඹුල් රස, ලුණු රස, තිත්ත රස සහ umami කියන රසය. බලන්න පැණි රස කියන එක වැඩිපුර දැනෙන්නේ දිවේ ඉදිරිපස. ඒ කියන්නේ පැණි රසට අදාළ පැණි රස කියන සංවේදනයට අදාළ රසාංකුර තියෙන්නේ දිවේ ඉදිරිපස. එතන පැණි රස දෙයක් දිව ගාලා බලනවා කියන්නේ දිව චුට්ටක් ගාපු ගමන් දැන්.
පැන් රස දෙයක් උගුරට දාගත්ත කියලා ඒකේ පැන් රස එච්චර හොඳට දැනෙන්නේ නැහැ. සව ඇඹුල් රස දැනෙන්නේ දිවේ දෙපැත්තට, ලුණු රස දැනෙන්නේ දිවේ ඉදිරිපසට සහ දෙපැත්තට තිත්ත රස දැනෙන්නේ උගුරට. නැත්නම් දිවේ පසුපස ප්‍රදේශය. ඉතින් කවුරු හරි බෙහෙත් බොද්දී උගුරටම බෙහෙත් ටික දා ගන්නවා නම් තිත්ත රස නැති වෙන්නේ කියලා. ඒක වැරදි. මොකද උගුරේ තමයි හොඳටම තිත්ත රස දැනෙන්නේ. ඉතින් ඊළඟට උමාමි කියන ටේස්ට් එක නැත්නම් මේ තක්කාලි ගෙඩියක් ඇදලා තියෙන්නේ සේවරි ටේස්ට් එක මේක සම්පූර්ණයෙන් මුළු දිවටම දැනෙනවා. ඉතින් උමාමි ටේස්ට් එක ටිකක් ඇඩික්ටිව්. මේකට කට්ටිය ඇඩික්ට් වෙන්න පුළුවන්. ඒ වගේම අනිකුත් රස වර්ග එකට කනෙක්ට් කරලා තියාගන්න පුළුවන් ටේස්ට් එකක් තමයි මේ උමාමි කියන්නේ. උමාමි කියන එක දැන් වර්තමානයේ නම් උමාමි ටේස්ට් එක ගන්න පුළුවන් වාණිජ නිෂ්පාදනයක් තියෙනවා. ඔයාලා දන්නවා ඇති. අජිනමොටෝ කියලා කියන්නේ. නැත්නම් මොනෝසෝඩියම් ග්ලූටමේට් කියන සංයෝගය. ඉතින් අතීතයේ මේ උමාමි ටේස්ට් එක වාණිජව තිබුණේ නැහැ. ඒක හදාගත් සුප් කැටේම තිබුණේ නැහැ. සීසනින්ග්ස් තිබුණේ නැහැ. ඒක හදාගත්ත සාමාන්‍යයෙන් ස්වාභාවික ක්‍රමවල. සාමාන්‍යයෙන් කොස්ටල් මාජින් එකේ මූදු කරේ අය ඩවුන් සවුත් නෝත් කෝස්ට් වගේ මූදු කරේ අය මාළු ඔයාලා අහලා තියෙන ලුණු මාළු කියලා. ලුණු මාළු වගේ ජාඩි වගේ ආහාර වලින් මේ උමාමි ටේස්ට් එක හදාගත්ත මූදු ආහාර වලින් ඒක හදන්න පුළුවන්. ඒ වගේම රට මැද ප්‍රදේශවල අය තක්කාලි ව්‍යංජන වලට එකතු කරලා මේ උමාමි ටේස්ට් එක ගන්න පුරුදු වෙලා. ඒක ඉතින් ඔන්න ඔය වගේ එක ස්වාභාවික ක්‍රම වලට තමයි අපි ඉස්සර ඉඳලා පුරුදු වෙලා හිටියේ. නමුත් මේ වාණිජ්‍ය දියුණුවත් එක්ක අජිනමොටෝ දැන් හැමතැනම තියෙනවා. සීසනින් කියුම්ස් ඇවිල්ලා තියෙනවා. මම හිතන්නේ ශරීර සෞඛ්‍යයට අහිතකරයි කියලා කියනවා. මොකද අධික ලුණු ප්‍රමාණයක් මේවා හරහා එනවා. ඒ වගේම මේවට ඇබ්බැහි වීමේ හැකියාවක් තියෙනවා. ඇඩික්ටිව්. සාමාන්‍යයෙන් රයිස් කාලා පොත්තු කාලා පුරුදු අයට සතියක් විතර ගෙදරපත් ගියාට පස්සේ ඉඳලා හිටලා හරි ඉතින් ගිහලා මොකක් හරි කඩෙන් කන්න හිතනවා. ඒ අර හිතෙන්නේ අර සිතුවිල්ල නිසා. මොකද මේ මොනෝසෝඩියම් ග්ලූටමේට් කියන එක ඇඩික්ටිව්. කොහොමද මේ රස දැනීමේ ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ? ඉතින් අපි යම් දෙයක් කටට දා ගන්නවද ඒ දේ කටේදී දිය වෙනවා කෙලවල. කේටේ දිය වෙනවා. ඒ දේ කේටේ දිය වෙනවා. කේටේ දිය වුණාට පස්සේ මොකද්ද වෙන්නේ? ඒ රසට අදාළ රසායනික සංයෝග ගිහිල්ලා මෙන්න මේ දිවේ තියෙන රස ජීත්‍ර වලට ඇතුල් වෙනවා. රස ජීත්‍ර වලට ඇතුල් වෙලා එතෙන්දී රස අංකුර නැත්නම් ටේස්ට් රිසෙප්ටර්ස් උද්දීපනය කරනවා. ඊට අදාළ ස්නායු ආවේගය ජනනය කරලා මොළේ වෙත යන ඔන්නෝම තමයි රසය කියන එක දැනෙන්නේ. එක රස හඳුනා ගන්න පුළුවන් විදිහ එක රස සෛල තියෙනවා. නැත්නම් රස ජීත්‍ර වල රස අංකුර තියෙනවා. So the importance of taste. රසයේ වැදගත්කම. Sensory pleasure from the taste of food is major determinant of food intake. Foods that satisfy the taste via flavor, texture, mouthfeel, and sensory perception may contribute not only greater eating experience but also to sense of satisfaction. බලන්න ආහාරයක තියෙන උන්ට රසය මොනවද වෙන්නේ? ඇත්තටම රසය ඒ වගේම මේකේ හැඩය, පෙනුම, ඒ වගේම කටට ඒක දැනෙන විදිය. sensory perception වල හලක සමහර දැන් එක්තරා වේද පොළ එක්තරා නූඩල්ස් වර්ගයක් තියෙනවා. මුව පුරවන ගතිය වැඩි කියලා කියනවා. අන්න ගන්න ආසයි. මුව පුරවන ගතිය වැඩි. එහෙම කියන්නේ ඇයි? ඔව් ඒකේ ටෙක්ස්චර් එක නිසා, ඒකේ ෆෝමැට් එක නිසා කටට දැනෙන හැටිත් වෙනස්. ඒ රස නෙමෙයි. ඒ වෙන දෙයක්. ඉතින් ඔන්න ඔය වගේ දේවල් වලින් ආහාරයක් කියන්නේ මොකක් හරි දෙයක් පොඩියට කපලා දෙනවද, ලොකු කෑලි කපලා දෙනවද, කටට කොහොමද මේක දැනෙන්නේ, කටේ කොහොමද මේක දිය වෙන්නේ, අන්න ඒ වගේ දේවල් වලින් පවා කෙනෙක්ගේ තෘප්තිය වැඩි කරන්න පුළුවන් කියලා තමයි කියන්නේ. ඉතින් කෙයාගිවස්ලා නියුට්‍රිෂන් පාර්ට් එකේදී ඇටැක් කරන්න ඕන අන්න එතෙන්. කොහොමද මේක පේෂන්ට්ගේ හිත ගන්න පුළුවන් විදියට මෙයාට මේක රස විතරක් නෙවෙයි, මේක පෙනුම, පැහැය, මුව පුරවන ගතිය, ඒ ඔක්කොම හොඳට කොහොමද දෙන්නේ, රයිට්? අන්න මේ විදියට එයාගේ තෘප්තිය වැඩි කරොත් එයාගේ සහයෝගීතාවය වැඩි කරගන්න පුළුවන් ඔයාලා වෙත. ඉතින් වැඩ ගන්න දෙනු පහසුයි.
ඒකට මුලින්ම ඉතින් එයා ගැන දැනගෙන ඉන්න. දැන් බලන්න මේ රූපසටහනේ ඔයාලා තමයි තීරණය කරන්නේ ඔයාලගේ patient happy එකේ ආහාර ගන්නවද එහෙම නැත්නම් මේ වගේ sad විදියට ආහාර ගන්නවද කියන එක තීරණය වෙන්නේ ඔයාලගේ duty එක මත. ඔයාලගේ දෙනවා මෙතන තීරණේ තියෙන්නේ. ඉතින් රස වර්ග පහ මම ඉස්සෙල්ලා කතා කරා. sweet, salt, sour, bitter and umami or savory කියන ටේස්ට් එක. ඉතින් මේ රස වර්ග පහම කලවම් කරලා තමයි අපි ආහාරයක් හදන්නේ. පිටසරියක් වෙන කලවම් කරලා අනිත් රස එකතු වෙන විදිහට ඉතින් දීවැඩියාව තියනවා ස්වීට් කරන්න බෑ. ලුණු තියනවා සෝල්ට් කරන්න බෑ. මොකද artificial salt flavors ගන්න නැත්නම් artificial sweetness ගන්න වෙනවා. ඉතින් ඒවයි වෙන වෙන අතුරු ආපාත තියෙන්න පුළුවන්. ඒ නිසා හරි carefully natural products වලින් රස ගන්නවන්න බලන්න ආහාර. ගොඩක් කරලා spices හොඳයි ආහාර රස ගැනීම සඳහා. Right. Okay. Here, if you have any question, you can ask. Don't ask attendance form until the lecture is finished. Right? Lecture ඉවරනක attendance form එක ඉල්ලන්න එපා. ඒක මිස් දිනිතිය ඔයාලට දාවි. And I have seen this. We have registered 104 students for the caregiving program. එකසිය 4ක් register වෙලා ඉන්නවා. ඉතින් attendance ගොඩක් අඩුයි. classes වලට මම දන්නේ හැයි කියලා. හැබැයි හදිස්සිය හරි TVC audit එකක් හරි ආවොත් attendance අඩු වෙලා 80 අඩු වෙලා drop වෙලා තිබුණොත් exam face කරන්න දෙන්නේ නැති තීරණයකට යලා ආවොත් ඒක නම් අපිට කරන්න දෙයක් නෑ. ඒක තමයි තියාගන්න ඔයාලගේ attendance fulfill කරලා තියාගන්න. මොකද lecture එකක් deliver කරන්න හැමෝටම ඉතින් ප්‍රශ්න අහන්න අවස්ථාව දෙනවා හැමෝටම. ඉතින් පාඩමත් එක්ක හොඳට comprehensively ඉන්න අය ලකුණු ඉස්සරහට ගන්නවා. ඉතින් ලකුණු හොඳට ගන්න distinctions දානවා. ඒ හැටි ඒක අන්තිම මොහොතේ වෙන්නේ නැහැ. ඒ නිසා හැමෝටම පොඩ්ඩක් එන්න නැති යාළුවෝ ඉන්නවා lectures වල සුපර් කරන lectures වලට මේ අන්තිම හරියවත් එන්න. That's all. If you have any question you can ask. ප්‍රශ්න තියෙනවා නම් අහන්න. Right. පාඩම තේරුණාද? ඔව් සර්. තේරුණා සර්? Yes. Yes. තේරුණා සර්. Okay, very good. Thank you so much for your feedback. Okay, let's wipe up the session. එහෙනම් අපි පාඩම නවත්තමු. අදට කතා කරන් ටික ඉවරයි. මම ආයෙත් කියනවා මේ පාඩමෙන් ඔයාලට ගැඹුරු ප්‍රශ්න දීලා එක්සෑම් එක අමාරු කරන්න අපි බලාපොරොත්තුවක් නැහැ. මේ පාඩමේ ඔයාලා එකතු කරගන්න ඕනි කොහොමද කෙනෙක්ගේ තෘප්තිමත්භාවය වැඩි කරන්න මේ විශේෂ සංවේදී අවයව පාවිච්චි කරන්න. Okay guys, thank you so much for your participation. Good night to you all. සර් Yes. දැන් අර මේ දවස් තුනේම අර ටිකක් අර අපි දන්නේ නැති දේවල් ටිකක්නේ කතා කරේ. එතකොට අර චුට්ටක් අර වෙනදා පාඩම් වලට වඩා චුට්ටක් අර තේරුම් ගන්න චුට්ටක් අමාරු වුණා. ඒතරම අය රෙකෝඩින්ග්ස් බලන්න ඕනේ. එතකොට සර් අපිට මේකේ එක්සෑම් එකට දැන් අපි සර්ලා දෙන එක්සෑම් එකටත් මේකේ සාමාන්‍යයෙන් එනවද ලොකුවට ගොඩක් දේවල්? මේකෙන් එන්නේ මම අර කිව්වත් වගේ අපි කොහොමද මේ දේවල් ක්ලයන්ට් වෙනුවෙන් පාවිච්චි කරන්නේ කියන ඇප්ලිකේෂන් එක තමයි ආන්නේ. ඒක මේ SAB වගේ රන් කරන්න ඒ වගේ දේවල් අහන්නේ. Right. Right. Thank you. Okay guys, good night to you all. Good night, sir.
Good night, sir. Thank you, sir. Good night, sir. Thank you very sir. much, sir. Good night. අනේ ලින්ක් එක කවුරු හරි දාන්නකෝ. ලින්ක් එක දාන්න පුළුවන්ද කාට හරි?